දිනාටම ආයුබෝවන් උදේ ඔයාලගේ අද දවසේ සමීකරණ පාඩමයි කතා කරන්න තියෙන්නේ එතකොට සමීකරණ පාඩම ගණන් හදලා හොඳට ප්‍රැක්ටිස් කරගත්තොත් තමයි පුතේ මේ පාඩම ලේසි වෙන්නේ ඔයාලට අද සමීකරණයක් ගොඩනැගෙන විදිය සහ ඒ ගොඩනැගිච්ච සමීකරණයක් විසඳන විදිය හොඳට කියලා කරලා දෙනවා ඒ විතරක් නෙමෙයි පියවරෙන් පියවර විසඳන විදිය හොඳට පැහැදිලි කරලා දෙනවා එහෙමනම් අද දවසේ අපි මෙතන තියෙන පොතේ ඔයාලට දෙන සමීකරණ 31ක් මේ සමීකරණ 31ම මම යම් කිසි මග පෙන්වීමක් කළාට පස්සේ පුතාලා කරන්න ගන්න. ඒ නිසා ඉස්සෙල්ලාම සර් කියලා දෙන දේ මූලික පියවර මූලික උදාහරණ හොඳට වටහාගෙන කරන්න. අපි පාඩම පටන් ගන්න කලින් පාඩමට වමනා කරන මූලික දැනුම චුට්ටක් කතා කරමු පුතේ. පුතාලට පොඩි සටහන් පොතක් හරි කොළ කෑල්ලක් අරගෙන සර් කියලා දෙන මේ මූලික ටික ලියා ගන්නකෝ නැත්නම් මේ පුතාලට මේ නිබන්ධනයේ පිටකොලේ තියෙන පිටකවරේ පැත්තේ හරි කමන්නේ පුතේ ලියාගත හැකි සටහන් පොතක් අරගෙන මෙන්න මේ මූලික දැනුම දැන් සමීකරණයක් විසඳනකොට පුතේ අටවසරේ දරුවන්ට අනිවාර්යයෙන්ම සදිස දැනුම ඕන වෙනවා මොකද අටවසරේ සදිස පාඩමේදී එකතු කිරීම අඩු කිරීම ගුණ කිරීම බෙදීම කියන සදිස කාරණා හතරම සදිස එකතු කිරීම අඩු කිරීම ගුණ කිරීම බෙදීම හතරම කරලා තිනවා අටේ දරුවන්ට ඒ නිසා අපි මෙන්න මේ සොළු කිරීමේ රටා ටික චුට්ටක් බලා ගන්න. දැන් පුතාල දන්නව නේද මෙහෙම? කියන්න එපා මේක චුට්ටක් අහගන්න. ධන 8ට එකතු කරනවා ධන 10ක්. ඍණ 8ට එකතු කරනවා ඍණ 10ක්. ඍණ 8ට එකතු කරනවා ධන 10ක්. ධන 8ට එකතු කරනවා ඍණ 10ක් කිව්වොත් පුතාල මේ ටිකේ උත්තර ගන්න දන්නවා. මේ ටිකේ උත්තර තමයි දෙන්නම ධන සදිස වුණොත් පුතේ එකතුව ධන සදිස එකතුව ධන 18යි. දෙන්නම ඍණ සදිස වුණත් එකතුව ඍණ 18යි. ඍණයි ධනයි ධනයි ඍණයි තියෙද්දි වෙනස. එතකොට මෙතන වෙනස 2යි. වැඩි කෙනා ධන නම් ධන 2යි. මෙතන වෙනස 2යි. වැඩි කෙනාගේ ලකුණ ඍණ නම් ඍණ 2යි. ඔන්න ඔහමත් උතාල සදිස ඉගෙන ගත්තා. හැබැයි අද අපි මේක ඉගෙන ගන්න පුතේ මෙන්න මේ ආකාරයට. ඔන්න බලන්න දැන් ආවා නේද පිළිතුර මොකද්ද? ධන 18 පිළිතුරක් ආවා, ඍණ 18 පිළිතුරක් ආවා, ධන 2 පිළිතුරක් ආවා, ඍණ 2. මෙන්න මේකේ පිළිතුරු හතර. ඔන්න බලන්න පුතේ මේක මන් දැන් වරහන් නැතුව ලියනවා. ධන 8 කියන්නේ මෙහෙම ලියන්න පුළුවන් 8. මෙතන එකතු කිරීම ලකුණ ධන කියන්නේ මේ දෙන්න පුතේ ධන ලකුණ විදිහට ගුණ කළොත් ධනයි ධනයි ධන 10යි. ऋण 8 එකතු කිරීම ऋण 10 කියන්නේ ऋण 8 මෙතන ධනයි ඍණයි විදිහට ගුණ කළොත් ඍණ 10යි මෙතන ඍණ 8 ධනයි ධනයි ගුණ කළොත් ධන 10යි මෙතන ධන 8 ධනයි ඍණයි ගුණ කළොත් ඍණ 10යි ඒ නිසා පුතේ අපි මෙහෙම ඉගෙනගත්ත දේ අපිට භාවිත කරන්න තියෙන්නේ මේ ආකාරයට එහෙනම් පුතාලා දන්නවා ධන 8යි ධන 10යි කියන්නේ ධන 18යි ඍණ 8යි ඍණ 10යි කියන්නේ ඍණ 18යි එහෙනම් දෙන්නම ධන වුණොත් ධන සදිස එකතුව දෙන්නම ඍණ වුණොත් ඍණ සදිස එකතුව ඍණයි ධනයි කියන්නේ වෙනස 2යි වැඩි කිනා ධන නම් ධන 2 මේ උත්තරම තමයි පුතේ 8 ඍණ 10යි කියන්නේ වෙනස 2යි වැඩි කිනා ඍණ නම් ඍණ 2 එතකොට බලන්න අපි මේ ආකාරයේ තියෙන ප්‍රකාශන නෙමේ වරහන් රහිත ප්‍රකාශන පුරුදු වෙන්න ඕනේ ඒ නිසා දැන් පොතේ මම මෙන්න මේ දින අභ්‍යාස ටික ලියා ගන්න පළවෙනි එක ලියා ගන්න පුතේ ඔය ගානම ගමු අපි යන අට ධන 10 ඍණ 8 ඍණ 10 ඍණ 8 ධන 10 ධන 8 ඍණ 10 මේක පළවෙනි ගාන විදිහට ලියා ගන්න. මෙන්න දෙවෙනි ගාන පැත්තෙන් පැත්ත ගණන් දෙකක්. හරි. ස්ටාර්ට් කරන්න පුතාලා. මම දුන්නු මේක ලියා ගන්න. අපි මේ වගේ ගණන් හතරක් විතර හදමු. ගොඩාක් හදන්න ඕනේ පුතේ. මෙන්න මේ ටික යමු. හරි දෙන්නම ධන නම් පුතාලා ලියා ගන්න ධන 8යි ධන 10යි ධන 18යි ඒක ධන ලකුණ දාන්න ඕනේ දෙන්නම ඍණ නම් ඍණ සදිස එකතුව ඍණ 18යි ඍණ ධන හෝ ධන ඍණ වශයෙන් තිනකොට වෙනස 2යි වැඩි සදිසය ධන නම් ධන 2යි වෙනස 2යි වැඩි කෙනා ඍණ නම් ඍණ 2යි හරිනේ පුතේ ඔන්න ඊළඟට පොතේ සමීකරණ වලට යන්න කලින් මූලික දැනුම. දැන් අපි සමීකරණයක් විසඳගෙන යද්දී පුතේ මැදදී ඕන වෙනවා මේවා.
ඒනිසා මූලික දැනුම දීලා තමයි පුතේ සමීකරණ පටන් ගන්න. ඉස්සෙල්ලම් පුතාලා මම කියන විදිහට චුට්ටක් මේ මූලික දැනුමෙන් පටන් අරන් යමුකෝ. නැත්නම් අන්තිමට සමීකරණ කරනකොට කට්ටිය අහයි සර් මෙතන ඇයි ඍණ වුණේ මෙතන ඇයි ධන වුණේ කියලා. ඒ නිසා මූලික දැනුම චුට්ටක් අහගන්න පුතාලා. දෙක සමීකරණ තමයි පාඩම. මේක ඉවර වෙච්ච ගමන් පටන් ගන්නවා. මේන දෙවෙනි එක. නවය ධන පහ ඍණ නවය ඍණ පහ ඍණ නවය ධන පහ ධන නවය ඍණ පහ පුතාලගේ මයික් ඕෆ් කරගෙන පන්තියට සම්බන්ධ වෙන්න සර් අවශ්‍ය සටහන් දීලා පටන් අරගත්තා නම් ඔයගලන්ටත් උත්තර දෙන්න මම ප්‍රශ්න අහන වෙලාවක් තියෙනවා ඒ වෙලාවට උත්තර දෙත හැකි පුතාලගේ බලන්න දෙන්නම ධන වුණොත් ධන සදිස එකතුව ලියා ගන්නකො ඉක්මනට මේ ගණන් හතරෙන් ඇති පුතේ අපිට මේවා කලින් ඉගෙනගෙන තියෙන කාරණානේ ධන 9යි ධන 5යි පුතේ ධන සදිස එකතුව ධන 14යි ඍණ 9යි ඍණ 5යි තිබුණොත් ඍණ සදිස එකතුව ඍණ 14යි ඍණයි ධනයි හෝ ධනයි ඍණයි තියෙනකොට වෙනස එහෙනම් පුතේ මෙතන වෙනස 4යි 9න් 5ක් 4යි 9ේ ලකුණ ඍණ නම් වැඩි කෙනාගේ ලකුණ ඍණ නම් ඍණ 4යි මෙතන ධනයි ඍණයි නම් වෙනස 4යි වැඩි කෙනා ධන නම් ධන 4යි हाय दाना हाय रीना हाय रीना हाय रीना हाय दाना हाय दाना हाय रीना हाय एक दाना हाथ रीने का रीना हाथ रीने का दाना हाथ दाने का रीना हाथ उत्तरे හදලි වරණ චුට්ටක් නිශ්ශබ්ද වෙන්න මම ඒ අදාළ කාල වේලාව අවසන් වෙනකොට සාකච්ඡා කිරීම කරනවා හරි සමීකරණ පාඩමට නිතැතින්ම වමනා වෙනවා පුතේ මේ දැනුම ඔයාලට තේරෙයි ලොකු සමීකරණයක් විසඳනකොට මේ පීවරවල් පීවරස සුළු කරද්දී මේ ටික ඕනේ වෙනවමයි ඕනේ වෙනවමයි හරි දැන් බලා ගන්න පුතේ ලියා ගත්තා ධන 6යි ධන 6යි ධන සදිස එකතුව ධන 12යි ඍණ 6යි ඍණ 6යි නම් ඍණ සදිස එකතුව ඍණ 12යි මෙතන ඍණයි ධනයි තියෙදි පුතේ වෙනස 6න් 6ක් බිඳුවයි ඒක ධන බිඳුව ඍණ බිඳුව නෙමෙයි බිඳුවයි 0යි 6න් 6ක් අඩු කළත් බිඳුවයි හරිනේ හතරවෙනි උදාහරණය බලන්න ධන 1 ධන 7 නම් ධන සදිස එකතුව ධන 8යි ඍණ 4 ඍණ 1 ඍණ 1 ඍණ 7 නම් ඍණ සදිස එකතුව ඍණ 8යි ඍණයි ධනයි තියෙදි පුතේ වෙනස එතකොට මෙන්න මේ දෙන්නගේ වෙනස ගන්න ඕන ඍණයි ධනයි නම් වෙනස වෙනස 6යි 7ේ ලකුණ ධන නම් ධන 6යි 1 ඍණ 7 කිව්වත් ධනයි ඍණයි නම් වෙනස 6යි 7ේ ලකුණ ඍණ නම් ඍණ 6යි ඔන්න පුතේ අපිට ප්‍රකාශ සමීකරණය විසඳදී නිත නිරන්තරයෙන් එනවා මෙන්න මේ වගේ සුළු කිරීමේ පියවරක් හරි ආයිසරයක් ලියාගන්න තව බෙදීම ගැන උගන්වන්න සුළු කරන්න කියලා තව පියවරක්. හරියටින් ලියාගන්න පුතේ සුළු කරන්න. මෙන්න බලන්න මේ ගණන් මම මෙහෙමම දෙන්නම් බෙදීම. ඍණ 15 බෙදීම 5. ගුණ කිරීම ගැන කතා කරන්න අවශ්‍ය නැහැ බෙදීම තමයි විශේෂයෙන්ම ඕනේ. ඍණ 18 බෙදීම ඍණ 9. දොළහ බෙදීම ඍණ 1. ඍණ 21 බෙදීම ඍණ 7. 15 බෙදීම ඍණ 15. ඍණ 45 බෙදීම 15.
धन ऋण लकुण वरदान वाला धनगा सामान लकुण तीन दिन्नम धन नन धन धन बेदुनाधन ऋण ऋण बेदुनाधन सापुते सामान लकुण तीन आय ऋणाय ऋणाय बेदुनोदान विनो ऋणाय ऋणाय बेदुनोदान विनो इवन धनाय धनाय बेदुनोदान ऋण धने धन ऋण बेदन पोट तमायपुते लकुण ऋण विनी ना ऋणाय धनाय बेदुनाथ ऋण धनाय ऋणाय बेदुनाथ ऋण अन्य लकुण निवेदित तीरने कल बेदल उत्तर दान हर समीकरण विसंधी मेरी पुते मेवाटिक निरांतर ये दिन अभिनेका मेरी का भी सागच्छा कर बलान पुताल के उत्तर लिया गण फल मुकुट हरि मेक इवर वेच का मन पुते अभी समीकरण पाठ में आरंभ करमु उत्तर बला उत्तर ऋणाई धनाई बेदुनोत ऋण ऋण धनेम बेदुनोत ऋण पहलवट पास्वरा तुनाईल दानो ऋण ऋणेम बेदुनोत पोते दान इन सा दान उम लकुन दानी ने दान लकुन मुकुद नो देमो देखा दाना दहाटट नमवरा देखाई दाना देखाई दाना रिनेम बेदुनो त्रिन दोलहाट इकेम बेदुनो दोलहामाय रिन रिनेम बेदुनो दाना दाना लाकुन दानने अभी विसी एकट हत्वरा तुना दाना रिनेम बेदुनो त्रिन पहलोट पालसरा केकाई रिनाई दानाई बेदुनो त्रिन हतलिस पाट पालसरा तुना हरि इतिकट पड़ी हरियादा गणपुते हुदाय ओन्नो इतिक पुतालगे देनुमे तीयनवन सदस्य पिलिबद देनुम हुदाय नं अद अपि समीकरण पाडम हरियत सार्थकव करगमु पुते एहेमनं ओयालगे 11 वेनि पिटुवे तीयन मेयि मास 3 वन सतिय समीकरण पाडम पटन गमु हरि देन तमयि पुते अपिट पाडमट एन्ने हरि समीकरण मुकुत सटहन पोत्वल लियन्न देयक नै पुते ओगलन्न तीयने मेके මම කියලා දෙන කාරණා මනවින් අවබෝධ කරගෙන පියවරෙන් පියවර සුළු කරන්න පුරුදු වෙන එක. අපි බලමු පහත සමීකරණ ගොඩනගන්න එම සමීම එක එක සමීකරණයේ විසඳන්න. ඉස්සෙල්ලම පොතේ අපි සමීකරණ තුනක් ගොඩනගලා ඉමු. ගොඩනගලා මේ සමීකරණ තුන විසඳලා ඉමු. හරි. සමීකරණයක් ගොඩනගෙන ආකාරය අනුව පොතේ විසඳීමේ රටාවක් පවතිනවා. අපි ඉස්සෙල්ල බලමු මේ ගොඩනැගීම. බලන්න පළවෙනි එක वाई मगिन देखें संख्या उतने यांसे वेदिल नेपुते एक हदागाने संख्या यायान वेदिल तीन यांसे वेनोटे इतने यायान निमें यांसे वाई मगिन देखें संख्या वट हताक एकतुकल विट विस्साक वे इनां पुते सामी करने मुखाद वाई कियन संख्या वट हताक एकतुकल विस्साक वे इतकोड़ पुताल दान्नो में सामी करन वयाल मीटा त्वड़ा लोको सामी करन हते दिविसं दलतीनो मे समीकरणे विसंधान्य पुते अपि एकतु वेच्च केनेक इवत् कराणे दिपसम अडु कल हिना समीकरणे मेहे लीला विसंधान्य समीकरणे पुते y धन 7 मेतन यटिन इडे मदि वेई नम पुते समीकरणे ओन्न लिव्वा मेन्न विसंधि मेना y धन 7 समानाई 20 पुतालाट पुलुवन मे एकतु वेच्च 7क इवत् करन्न हेम वेलेम पुते प्रतिलोम गणित कर्म देनगण्णोनि दननम प्रतिलोमे एकतु किरीमनम अडु किरीमे प्रतिलोमे एकतु किरीम गुण किरीमे प्रतिलोमे बेदीम बेदीमे प्रतिलोमे गुण किरीम एनिसा अन्ने वगे प्रतिलोमे दन्नोनम पुते ओगोलो पाट पाट पाविच्चि करन्न एपा पुते मी धन हत इवत् करन्न समीकरणे देपसटम ऋण हत योजना එතකොට පුතේ ඔයාලා දන්නවද සදි සදි ඉගෙන ගත්ත හතෙන් හතක් අඩු වුණොත් මෙතන බිඳුව. ඒ කියන්නේ මේ පදේ කැපිලා නෝ බිඳුවයි. නම් y සමානයි කීයද? 13. දැන් පුතාලා බලන්න මේ උත්තරය ගැලපෙනවද කියලාත් මෙතෙන්. එහෙනම් බලන්න කිසියම් සංඛ්‍යාවට හතක් එකතු කළොත් 20යි නම් එම සංඛ්‍යාව කීයද කියලා යහන්. එතකොට බලන්න එම සංඛ්‍යාව 13යි. නම් පුතේ මෙතෙන් 13 දැම්මොත් 13ට හතක් එකතු කළොත් 20යි. දැන් මෙතන ප්‍රශ්නයක් විදිහට ඇහුවා නම් පුතේ y මගින් දැක්වෙන සංඛ්‍යාවට හතක් එකතු කරන තේනම් y = 13. හරිනේ.
බලන්න දෙවෙනි ගණන කොහොමද ගැටලුව ගොඩනගන්නේ කියලා. නයනිගේ වයස අවුරුදු ටීවී 9 ට වඩා අවුරුදු 4ක් බාල මල්ලිගේ වයස අවුරුදු 9ක. එහෙනම් පුතේ 9 ට වඩා 4ක් බාල මල්ලිගේ වයස අවුරුදු 9ක්. එහෙනම් 9 ගේ වයසෙන් අඩු කරන්න ඕනේ නේ. 9 ගේ වයස ටීනා මල්ලි 4ක් බාලයි නම් මල්ලිගේ වයස නෑ අඩු කරනවා 4ක්. එහෙනම් ටී ගෙන් 4ක් අඩු කළොත් 9 ගේ වයසෙන් 4ක් අඩු කළොත් මල්ලිගේ වයස වෙනවා අවුරුදු 9යි. මෙන්න 9නි 9 ගෙන් 4ක් අඩු කළොත් මල්ලිගේ වයස වෙනවා 9 ගේ වයස 3 කියලායි ගත්තේ. හරිනේ. එහෙනම් මල්ලි 4ක් බාලයි නම් 9 ගෙන් 4ක් අඩු කරනවා අවුරුදු මල්ලි. මෙන්න සමීකරණය අපි විසඳමු පුතේ. ලියාගන්න දකුණු පැත්තේ t ඍණ 4 සමානයි 9. හැම වෙලෙම පුතේ සමීකරණයක මෙන්න මෙතනින් ඉඳ තියාගන්න ඕනේ. මේ t ඍණ 4 මෙහෙම ලියන්න එපා. t ඍණ 4 සමානයි 9 කියලා ඔහොම සමාන ලකුණු දාන්න එපා. මේ 4න් පසුව යම් කිසි ඉඩක් ඈඩ් කරලා සමාන ලකුණු දාන පුරුද්ද තියාගන්න. හරි. දැන් පුතේ ඍණාගයක් ඉවත් කරන්න නම් මොකද කරන්න ඕනේ? ප්‍රතිලෝම වශයෙන් එකතු කිරීම ඍණ 4 ඉවත් වෙන දෙපසටම ධන 4 දානවා. සමීකරණයේ දෙපසටම ධන 4 ධන 4 දානවා. එහෙනම් එකතු කිරීම 4 එකතු කිරීම 4. මේ ලියලා තියෙන පුතේ ධන 4 ධන 4. හරි. සමීකරණයේ දෙපසටම දාන්න ධන 4 ධන 4. එතකොට බලන්න මෙන්න මේ පැත්ත සුළු වුණොත් ඍණ 4යි ධන 4යි කියන පුතේ වෙනස බිඳුව. ඒ කියන්නේ මේ 4ට මේ 4 කැපෙනවා. t සමානයි 13යි. එහෙනම් මේ කියන 9 ගේ වයස අවුරුදු 13ක් වෙන්න ඕනේ. හරිනේ. 9 ට 13ක් වුණොත් මල්ලි 4ක් බාලයි නම් 13න් 4ක් අඩු වුණොත් මල්ලිට අවුරුදු 9යි. හරි. තුන්වෙනි ගැටලුව බලන්න. පොතක මිල පේනක මිලෙහි 3 ගුණයට වඩා රුපියල් 4ක් වැඩිය පොතක මිල රුපියල් 43කි. පේනක මිල රුපියල් A ලෙස ගන්න. එහෙනම් පුතේ පේනක් A වුණොත් කොහොමද පේනින් පොතක මිල ප්‍රකාශ කරන්නේ? පේනක මිල සිම්පල් A. එහෙනම් පොතක මිල වෙන්න ඕනේ පේනක මිලෙහි 3 ගුණයට වඩා 4ක් වැඩි. එහෙනම් පුතේ පේනක් A නම් පේන මිලේ 3 ගුණය කියන්නේ 3යි. පේනක් රුපියල් A වෙනකොට 3 ගුණයක් කියන්නේ පුතේ 3යි A. 3 ගුණයට වඩා 4ක් වැඩි නම් පුතේ A 3න් ගුණ කරලා 4ක් එකතු කරපුවම තමයි පොතේ. පේනක මිල A නම් පේන මිලේ 3 ගුණය කියන්නේ පුතේ 3යි A. 3 ගුණයට වඩා 4ක් වැඩි නම් එකතු කරනවා 4ක්. ඕක සමාන කරනවා පොතක මිලට. පොතක මිල කීයද? 43යි. පේනක මිල 3න් ගුණ කළා ඊටත් 4ක් වැඩි නම් පොතක මිල 4ක් එකතු කළොත් 43යි. මෙන්න සමීකරණය දැන් අපි ඕක විසඳමු. 3යි A ධන 4 සමානයි 43. මේක විසඳන්නේ පුතේ ඉස්සෙල්ලාම මේ එකතු වෙච්ච 4 මේ තියෙන්නේ A 3න් ගුණ වෙලා 4ක් එකතු වෙලා. A 3න් ගුණ වෙලා 4ක් එකතු වෙලා. අන්තිමටමනේ 4ක් එකතු කරපු එකනේ. එහෙනම් පුතේ මේ සමීකරණයේ ඉස්සෙල්ලාම එකතු වෙච්ච 4 ඉවත් කරන්න නැවත ලියලා සමීකරණය දෙපසින්ම 4 4 අඩු කරන්න. දෙපසින්ම 4 4 අඩු කරන්න. දැන් ඔන්න මේ ධන 4ට ඍණ 4 කැපිලා යනවා බිඳුවයි ඉතුරු වෙන්නේ 3යි A සමානයි 39. ඔන්න පුතේ එක පියවරක් හරි. මේ පියවර තමයි මේ ධන 4 ඉවත් කිරීමේ පියවර. ඔන්න දැන් ධන 4 සමීකරණයෙන් ඉවත් වුණා මේ පැත්තේ. දැන් පුතාලා තියෙන්නේ ಗುಣ වෙච්ච 3 ඉවත් කරන්න. එහෙනම් පුතේ දැන් එකතු කිරීමේ ප්‍රතිලෝමය අඩු කිරීම. අඩු කරලා තියෙනවා නම් ඒකේ ප්‍රතිලෝමය එකතු කිරීම. එහෙමනම් පුතාලා දැන් ගුණකෙ වෙච්ච 3 ඉවත් කරන්න 3යි A සමානයි 39 කියලා දෙපසම 3න් 3න් බෙදමු. 3යි A සමානයි 39 නම් දෙපසම 3න් 3න් බෙදමු. බලන්න දෙපසම 3න් 3න් බෙදපුවාම පුතේ 3ට 3 කැපිලා යනවා. A සමානයි 39 3න් බෙදුනේ පස්සේ පුතේ 13යි. ඔන්න දැක්කාද පියවර දෙක. ධන 4 ඉවත් කරපු පියවර මෙන්න. ඊළඟට ಗುಣ වෙච්ච 3 ඉවත් කරපු පියවර මෙන්න. හරි. ඔන්න ඔය විදිහට සමීකරණයක් විසඳන්න පුළුවන්. ඒ නිසා දැන් පුතාලට මෙතන තියෙනවා සමීකරණ ගණන් කිහිපයක්. මේ ගණන් වලින් මම පෙර ආතුව පුතාලට කියලා දෙන්නේ සමීකරණ කිහිපයයි. 3 6 9 මෙන් ඉස්සෙල්ලාම කියලා දෙන්නේ පුතේ මේ අයිනේ දකුණු පැත්තේ තීරුවේ තියෙන ගණන් 3 විතරයි.
ඒ තුන කියලා දුන්නාට පස්සේ මම පුතාලට චූටි වෙලාවක් දෙනවා. ඊට පස්සේ පුතාලා කරන්න ඕනේ මේ ගණන් ටික ටක් ගාලා හදලා ඉන්න ඕනේ. අන්න ඒ වගේ අපි අධීරයෙන් අධීරය යමු. එහෙනම් පුතාලා අද දවසේ පාඩම අපිට අධීර 4කින් යන්න පුළුවන්. 4කින් විතර යන්න පුළුවන්. අධීර 5කට විතර යන්නත් පුළුවන් අවේ. අපි එහෙමනම් පුතේ පළවෙනි අධීරයේදී කරමු. නැත්තම් පුතාලට මේ ගණන් ටික ඔක්කොම හදන්න ඉඩ තියලා මම ගණන් කිහිපයක් දෙන්නම්. පුතාලා සටහන් පොතක ලියාගෙන මෙන්න මේ ගණන් කිහිපය හදන්න. ඊට පස්සේ මේ ගණන් ටික ඔක්කොම දරුවනේ එකවරම ඕගොල්ලෝ හදන්න. රයිට්. මෙන්න සටහන් පොතක් අරගෙන කොලයක් අරගෙන විසඳන්න. මෙන්න සමීකරණ තුනක් මම කියලා දෙනවා. මේ තුනෙන් පස්සේ පුතාලට තනියම මේ ගණන් ටික හදාගෙන යන්න පුළුවන්. හරි. තුනක් හරි හතරක් හරි අපි ගමුක පැත්තෙන් පැත්තට දෙකක් විතර ගණන්. මෙන්න පළවෙනි එක. අපි ගමු 4x ඍණ 9 සමානයි 11. අන්න පළවෙනි 4x ඍණ 9 සමානයි 11. චූටි ඉඩක් මෙතනින් තියාගන්න පුතේ. පොතක පොත පිටුව දෙකට බෙදලා දෙපස ගණන් දෙකක් හදාගන්න. එතකොටත් ඉඩ පිරිමහිනවා. මේ සමීකරණයේ සකස් වෙලා තියෙන පුතේ x 4න් ගුණ වෙලා 9ක් අඩු වෙලා. ඒ පියවර මතක තියාගන්න. පළමු කොට පියවර තමයි x 4න් ගුණ වුණා. ඊට පස්සේ 9ක් අඩු වුණා. එහෙනම් අන්තිමට කලේ 9ක් අඩු වෙච්ච එකනේ. මේ අඩු වෙච්ච 9 ඉවත් කරන්න තමයි පුතේ කරන්න ඕනේ ඉස්සෙල්ලාම 4x 9 සමාන 11 කියලා. මෙතන තියෙන්නේ x 4න් ගුණ වෙලා 9ක් අඩු වෙලා නා අන්තිමට උනේ 9ක් අඩු කරපු එකනේ. ඍණ 9 ඉවත් කරන්න සමීකරණයේ දෙපසටම දාන්න පුතේ ධන 9 ධන 9. තව ටිකකින් මේ ටියුට් එකේ ගණන් ටික ඔක්කොම හදන්න දෙනවා මම ඕගොල්ලන්ට මේ උදාහරණ 4න් පස්සේ. මේ ධන 9ට ඍණ 9 ඉවත් වුනෙන් පස්සේ ලියාගන්න පුතේ 4x සමානයි කියේද 20යි. ඔන්න පොඩි හරියක් දාගන්න. ඔන්න අපි ඍණ 9 ඉවත් කළා. දැන් ඊළඟට තියෙන්නේ මේ ගුණ වෙච්ච 4 ඉවත් කරන්න. මෙතනම 4න් 4න් බෙදෙන අවස්ථාවකුත් තියෙනවා පුතේ. ඇත්තටම එහෙම බෙදුවට වැරද්දක් නැහැ. පුතාලෝනම් මෙතනම 4න් 4න් බෙදුනොත් මේ 4ට 4 බෙදිලා x ඉතුරු වෙනවා 4ට 4 කැපිලා 20 4න් බෙදුනොත් 5. එහෙනම් x සමානයි 5 බලන්න පුතේ. 4 5න් ගුණනොත් 4 වරක් 5 20යි 29ක් අඩු කළොත් 11යි. හරි. දෙවෙනි එක බලන්න. අට ධන 3 k සමානයි 16යි. අට ධන 3 k සමානයි 16යි. හරි. එතකොට මේ සමීකරණයේ තියෙන පුතේ ලියාගන්න k-ව 3න් ගුණ වෙලා. එතකොට තමයි 3 k හැදෙන්නේ. k-ව 3න් ගුණ වෙලා 8ක් එකතු වෙලා. අපි කියන්නේ පුතේ මේ සමීකරණයේ ගොඩනැගිච්ච රටාව කියන්නේ k 3න් ගුණ වෙලා එතකොට 3 k 8ක් එකතු වෙලා. ධන 8ට හැම වෙලෙම කියන්නේ පුතේ 8ක් එකතු වෙනවා. k-ව 3න් ගුණ වෙලා 8ක් එකතු වුනහම ප්‍රතිඵලය ඍණ 16යි. එහෙමනම් පුතේ ඉස්සෙල්ලාම උනේ k-ව 3න් ගුණ කරපු එක. ඊට පස්සේ උනේ 8ක් එකතු කරපු එක. එහෙනම් අන්තිමටම සිදු උනේ 8ක් එකතු කරපු එක නම් පුතේ ඉස්සෙල්ලාම 8 ඉවත් කරන්න ඕනේ. සමීකරණ ලියාගන්න පුතාලා 8 ධන 3 k සමානයි ඍණ 16. ඉස්සෙල්ලාම දරුවනේ මේ ධන 8 ඉවත් කරන්න. මේ ධන 8 ඉවත් කරන්න මේක ධනනේ මෙතන දැම්මේ නැතත් දෙපසින්ම 8 8 අඩු කරන්න. දෙපසින්ම 8 8 අඩු කරන්න. එතකොට මේ ධන 8ට ඍණ 8 කැපිලා ගිහිල්ලා පුතේ ලැබෙන්නේ 3යි කේ. ඔන්න බලන්න මං අද පටන් ගනින්දි කියලා දුන්නා නේද? ඍණ 16යි ඍණ 8යි නම් පුතේ උත්තර ගන්නෙ මොකද්ද? ඍණ 16 ඍණ 8 නම් ඍණයි ඍණයි තිබුණොත් පුතේ ධන වෙන්නේ ඒ ගුණ කරද්දී. ඍණ සදිසි එකතුව ඍණ 24. ඍණ 8යි ඍණ 16යි කියන්නේ ඍණ සදිසි එකතුව ඍණ 24. දැන් පුතාලට කියව උත්තර කර ගන්න ඕන නම් දෙපස්සම 3න් 3න් බෙදමු. දැක්කා නේද මේ ඍණ 16යි ඍණ 8යි ඍණ 24යි. දැන් මේ ඍණ ධනයෙන් බෙදුණොත් ඍණ 24ට 3 වරක් 8යි. එහෙනම් පිළිතුර ඍණ 8යි. ඒක තමයි කියන්නේ. දැන් පෙළක් දරුව වරද්ද ගන්නවා මෙන්න මෙතන සුදු කරගන්න කිව්වම වරද්ද ගන්නවා. පෙළක් දරුව මෙතන බෙදා ගන්න කිව්වම ලකුණු වරද්දනවා. ඒ නිසා ඒව වරදින්න බෑ පුතේ.
දැන් අපි තව ගණන් දෙකක් හැදුවට පස්සේ මේකේ තියෙන ගණන් නවයේම හදන්න පටන් ගමු. මේ මෙන්න 3 වෙනි ගාන බලන්න. 3 වෙනි ගාන තමයි එතකොට ඔයාලට ආපහු වතාවක් මේක බලලා මේ පාඩමේ කරුණු මතක් කරගන්න පුළුවන් පුතේ. හැබැයි දැන්ම ඉගෙන ගන්න. මේ සමීකරණය ගොඩනැගෙන පුතේ t ව ඍණ 5න් ගුණ වෙලා. එහෙනම් අපි ඉස්සෙල්ලාම ස්ටාර්ට් කරන්න පුතේ t ඍණ 5න් ගුණ වුණොත් තමයි ඍණ 5යි t ලැබෙන්නේ. මේ ඍණ 5යි t ලැබෙන්නේ t ව ඍණ 5න් ගුණ වෙන්න ඕනේ. නැත්නම් ඍණ 5න් ගුණ වුණා. මෙතන 18 නිසා පුතේ අපි කියන්නේ 18ක් එකතුල. එතකොට මෙහෙම 18 දැම්මත් කමන්නේ නැහැ. දහාට ඉදිරියට දැම්මත් කමන්නේ මේක ධන 18 නම් පුතේ අපිට ඒක කියන්න පුළුවන් 18ක් එකතු වුණා. එහෙනම් අපි කියන්නේ t ඍණ 5න් ගුණ කළා 18ක් එකතු වුණාම ප්‍රතිඵලය ඍණ 12යි. එහෙනම් ඉස්සෙල්ලාම ඉවත් කරන්න පුතේ මේ එකතු වෙච්ච ධන 18. එහෙනම් සමීකරණේ ධන 18 ඉවත් කරන්න ලියන්න පියවරක්. එහෙනම් පුතේ මේ ධන 18 ඉවත් කරන්න දෙපසටම ඍණ 18 ඍණ 18 දාන්න ඕනේ. හදාගන්න සමීකරණය මෙන්න ධන 18ට ඍණ 18 කැපිලා ගියා. ඉතුරු වෙන්නේ කවුද බලන්න පුතේ? 5යි t නෙමෙයි. ඉතුරු වෙන්නේ ඍණ 5යි t. ඍණ 5යි t. ඉතුරු වෙනවා ඍණ 5යි t. අර t ව ඍණ 5න් ගුණ කරපු එක හැමම තියෙනවා. ඍණ සදිස එකතුව බලන්න පුතේ ඍණ 18යි 12යි කියන්නේ ඍණ 30යි. හරි ඍණ 30යි. දැන් පුතේ ඔයාලට t වනේ හොයන්න ඕනේ. ටීව ඉතුරු වෙන නම් ටීව ಗುಣ වෙලා තිනවා ඍණ 5. එනං ಗುಣ වෙච්ච ඍණ 5 ඉවත් වෙන දෙපසම ඍණ 5න් ඍණ 5න් බෙදෙනවා. දෙපසම ඍණ 5න් ඍණ 5න් බෙදෙනවා. ඒතකොට බලන්න පුතේ ඍණ ඍණෙන් බෙදුනොත් ධන 30ට 5 වරක් 6යි ධන 6යි. t සමානයි 6යි. t සමානයි 6යි. හරි. බලන්න තව එකක්. ඒ වගේම ගමු 4 වෙනි ගාන. 14 ඍණ p සමානයි 11යි. 14 ඍණ p සමානයි 11යි. මෙන්න මේ සමීකරණය අපි කියවන ආකාරය බලන්න පුතේ. මේ සමීකරණය s කියවන්නේ p ව ඍණ 1කින් ගුණ වුණොත් තමයි පුතේ. මේ ඍණ 1කින් p ව ගුණ වුණොත් තමයි ඍණ p ලැබෙන්නේ. එහෙනම් මේ ඍණ p ලැබෙන්නේ p ව ඍණ 1කින් ගුණ වෙලා. එහෙනම් p ව ඍණ 1කින් ගුණ වෙලා 17ක් එකතු වෙලා එකතු වෙච්ච 17 මෙහෙන් ලිව්වත් එකයි මෙහෙන් ලිව්වත් එකයි. නං 14 ඍණ p කියන්නේ මෙතන සංගුණක එකයි. නං p ව ඍණ 1කින් ගුණ වෙලා 17ක් එකතු වෙලා එකතු වෙච්ච 17 ඉවත් කරන්න. එහෙනම් මේ ධන 17 ඉවත් කරන්න පුතාලට කරන්න පුළුවන් මොකද්ද බලන්න. ධන 17 ඉවත් කරන්න දෙපසටම ඍණ 17 ඍණ 17 යොදන්න. දෙපසටම ඍණ 17 ඍණ 17 යොදන්න. ඒ නිසා ඔන්න 17ට 17 කැපිලා යනවා ඍණ p සමානයි 11න් 17ක් අඩු කරනකොට පුතේ මේක ධනයි ඍණයි. එතකොට ධනයි ඍණයි නම් වෙනස වෙනස 6යි. 17න් 11ක් අඩු කරන වෙනස 6යි. 17ේ ලකුණ ඍණ නම් ඍණ 6යි. එහෙනම් ඍණ p සමානයි ඍණ 6. දැන් ඔන්න ධන 17 ඉවත් කළා. ඊළඟ පියවර තමයි පුතේ මේක p ගේ ඍණ ඉවත් කරන්න. මෙතන ඍණ එකනේ තියෙන්නේ. p ව ඍණ 1කින් ගුණ වෙලා එනං දෙපසම ඍණ 1කින් ඍණ 1කින් බෙදන්න. දෙපසම ඍණ 1කින් ඍණ 1කින් බෙදන්න. එතකොට පුතේ ඍණ ඍණෙන් බෙදුනොත් ධන වෙනවා p. ඍණ ඍණෙන් බෙදුනොත් ධන 6යි. එහෙනම් p සමානයි 6යි. ඇත්ත නේද පුතේ? මෙතන 6ක් නේද එන්න ඕනේ. 17න් 6ක් අඩු කළොත් 11යි. p ගේ යගේ 6. දැන් පුතේ ඕගලන්ට මම දෙනවා බොහොම ස්වල්ප වේලාවක් ටක් ගාලා 11 ශ්‍රේණි පිටුවේ තියෙනවා සමීකරණ ගණන් 9ක්. ওই 9 හදන්න පුතාලට මම මිනිත්තු කිහිපයයි දෙන්නේ. හරි. පටස් ගාලා හදන්න පුතේ. හොඳයි පුතේ මේ සමීකරණ ටික විසඳන්නේ පුතාලට කලින් කියලා දුන්නු ගණන් ටික වගේම තමයි. හරි. එහෙමනම් බලන්න පුතේ. සමීකරණයේ විසඳනකොට ගොඩනැගිච්ච රටාවට ප්‍රතිලෝම වෙන්න ඕනේ. ඒ නිසා ඉස්සෙල්ලාම පුතේ ධන 7 ඉවත් කරන්න සමීකරණයේ 2x ධන 7 15 ලිව්වා. ධන 7 ඉවත් කරන්න දෙපසටම ඍණ 7 දැම්මා.
धनहत ऋणहत इवत्तुनाम देकाई एक समानाई अट आवा देपसम देखें देखें वेदुनाम एक समानाई हतर हरियत दागन पुतालगे हरियाए මේක වඩාත් හොඳින් පුතාලට රෙකෝඩින් එක බලලා මේක තවත් හොඳට පුරුදු පුහුණු වෙන්න පුළුවන්. y 4න් ගුණ වෙලා 13ක් එකතු වුණා. එහෙනම් එකතු වෙච්ච 13 ඉවත් කරන්න මොකද කරන්නේ බලන්න පුතේ. සමීකරණයේ දෙපසින්ම 13ක් 13ක් අඩු කරනවා. දැන් ධන 13ට ඍණ 13 බිඳුව වෙනවා සුළු වෙනවා 4y 32යි. එහෙනම් දෙපසම 4න් 4න් බෙදුණු ගමන් y 8යි. හරි. මෙතන තියෙන දරුවනේ k-ව 5න් ගුණ වෙලා k-ව 5න් ගුණ වෙලා තමයි 5යි කියේ. 8ක් එකතු වෙලා මේ ධන 8 ඉවත් කරන්න ඕන ඉස්සෙල්ලම. ධන 8 ඉවත් කරන්න දෙපසින්ම 8 8 අඩු කරනවා. සමීකරණයේ වම් පස දකුණු පස දෙපසම 8 8 අඩු කරනවා. එහෙනම් පොතේ මෙයාට මෙයා කැපිලා යනවා 5 කේ 23න් 8ක් කරනවා පොතේ 13න් 8ක් 5යි 15යි. ගුණ වෙච්ච 5 ඉවත් කරන දෙපසම 5න් 5න් බෙදෙනවා. එතකොට කේ සමානයි 15ට 5 වරක් 3යි. 15ට 5 වරක් 3යි. එහෙනම් කේ සමානයි 3යි. මේන බලන්න පුතේ ඊළඟ ගන්න. m 7න් ගුණ වෙලා 2ක් එකතු වෙලා මේ අන්තිමට තමයි පුතේ 2 එකතු වෙලා තියෙන්නේ. එහෙනම් එකතු වෙච්ච 2 ධන 2 ඉවත් කරන්න පුතාලා කරන්න ඕනේ දෙපසම 2ක් 2ක් අඩු කරනවා. සමීකරණයේ වම් පසින් දකුණු පසින් 2 2. එහෙනම් ධන 2ට ඍණ 2 කැපිලා යනවා 7යි m සමානයි 42. ගුණ වෙච්ච 7 ඉවත් කරන්න දෙපසම 7න් 7න් බෙදෙනවා. එතකොට n සමානයි 42ට 7 වරක් 6යි. මේක පුතාලගේ ඔක්කොම හරියන්න ඕනේ. t 8න් ගුණ වෙලා 1ක් අඩු වෙලා. t 8න් ගුණ වෙලා 1ක් අඩු වෙලා. එහෙනම් පුතේ ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ අඩු වෙච්ච එක ඉවත් කරන්න ඍණ එක ඉවත් කරන්න ධන එක සමීකරණයට දානවා. ධන එක ධන එක. එහෙනම් ඔන්න ඍණ එකට ධන එක කැපිලා යනවා. 8i t සමානයි 24යි. හරිනේ. දෙපසම 8න් 8න් බෙදනවා. බෙදුනහම t සමානයි 3යි. බලන්න පුතේ මෙතෙන් 3 ගැලපෙනවද කියලා. 8 3න් ගුණ වුණොත් 8 වරක් 3 24යි. 24න් එකක් අඩු වුණොත් 23යි ගැලපෙනවා. මෙතනත් ඒ වගේ තමයි 6 ගැලපෙනවා. 7 6න් ගුණ වුණොත් 7 වරක් 6 42යි. 42 2යි 2යි 44යි. එහෙනම් මෙතනත් පොතේ ඍණ 17 ඉවත් කරන්න. ඍණ 17 ඉවත් කරන්න ධන 17 දෙපැත්තට දාන්න. එතකොට මේ ඍණ 17ට ධන 17 කැපිලා යනවා 5i t සමානයි 20යි. දෙපසම 5න් 5න් බෙදන්න t සමානයි 20ට 5 වරක් 4යි. එහෙනම් මෙතෙන්ට 4 ගැලපෙනවා පොදිමි. 5 වරක් 4 20යි 20න් 17ක් අඩු 3යි. ඊළඟට මෙතන මෙතන තියෙන පුතේ හොඳට මතක තියාගන්න y ව ඍණ 6න් ගුණ වෙලා y ව ඍණ 6න් ගුණ වෙලා 5ක් එකතු වෙලා y ඍණ 6න් ගුණ වෙලා 5ක් එකතු වෙලා. එහෙනම් පුතේ මේ ධන 5 ඉවත් කරන්න මොකද කරන්නේ? මේ ධන 5 ධන 5 ඉවත් කරන්න දෙපසටම ඍණ 5 දානවා. එතකොට මේ ධන 5ට ඍණ 5 ඉවත් වුණොත් ඉතුරු වෙන්නේ ඍණ 6යි y සමානයි 30. මේ ඍණ 6යි වයි මෙතන හැමම ඉතුරු වෙනවා පුතේ. ඍණ 6යි වයි ඉතුරු වෙනවා. දෙපසම බෙදන්න ඍණ 6න් ඍණ 6. ඍණ ඍණෙන් බෙදුනහම මෙතන ධන 6 6න් බෙදුනහම 1යි ඉතුරු වෙන්නේ ධනමයි. ඍණ 6ට ඍණ 6 කැපිලා යනවා. එහෙනම් ධන ඍණෙන් බෙදුනහම ඍණ 30ට 6 වරක් 5යි. y සමානයි ඍණ 5. මෙතනත් බලා ගන්න පුතේ m ව ඍණ 4න් ගුණ වෙලා 15ක් එකතු වෙලා 15ක් එකතු වෙලා ධනට අපි කියන්නේ එකතු වෙලා කියලා. පිළිතුර 3. එහෙනම් ඉස්සෙල්ලා මේ ධන 15 ඉවත් කරන්න සමීකරණයේ දෙපසටම ඍණ 15 ඍණ 15 යොදන්න. වම් පසට දකුණු පසට දෙපසටම ඍණ 15. එහෙනම් ධන 15ට ඍණ 15 කැපිලා ගියොත් පුතේ ඍණ 4i m සමානයි මෙතන ඔන්න බලන්න මතකද? ධනයි ඍණයි තියෙදි වෙනස 15න් 3ක් අඩු වුණොත් වෙනස 12යි. 15 ලකුණ ඍණ නම් ඍණ 12යි. දැන් කර ඍණ 4i m ඍණ 12යි.
සමීකරණයේ m හොයන්න නම් දෙපසම ඍණ 4න් බෙදන්න මේ ಗುಣ වෙලා තියෙන ඍණ 4න් දෙපසම බෙදනවා ඍණ 4 කැපිලා ගියා ඉතුරු වෙන්නේ ධන n එහෙනම් පොතේ ඍණ ඍණෙන් බෙදනොත් ධන 12ට 4 වරක් 3 එහෙනම් m ගියාගේ 3යි බලන්න ගැලපෙනවද කියලා m 3ක් වුණොත් m ගියාගේ 3යි නම් 3 4 ගුණේ වෙන්න ඕනේ 3 අරක් 4 12 එහෙනම් 15න් 12 කඩනොත් 3යි එහෙනම් පොතේ ගාන හරි මෙතන දරුවනේ දැනගන්න ඕනේ m ඍණ 1කින් ගුණ වෙලා ඍණ m කියන්නේ m ඍණ 1කින් ගුණ වෙලා 8ක් එකතු වෙලා එකතු වෙච්ච 8 ඉවත් කරන්න දෙපසින්ම 8 අඩු කරමු මේ ධන 8 ඉවත් කරන්න දෙපසෙටම ඍණ 8 ඍණ 8 යොදනවා ඔන්න ධන 8ට ඍණ 8 කැපිලා යනවා ඉතුරු වෙනවා ඍණ 1 ඉතුරු වෙනවා ඍණ 1 බලන්න ඍණ 22යි ඍණ 8යි කියන්නේ දෙන්නම ඍණ වුණොත් පටන් ගනිද්දිත් කිව්වා ඍණ 31 තුව ඍණ 30යි ඍණ 22යි ඍණ 8යි කියන්නේ දෙන්නම ඍණ නම් ඍණ 31 තුව ඍණ 30යි ගුණ වෙච්ච ඍණ 1වත් කරලා දෙපසම ඍණ 1කින් බෙදනවා එතකොට පොතේ ඍණ 1ට ඍණ 1 කැපිලා යනවා ඍණ ඍණෙන් බෙදුණොත් ධන m ධන 30යි හරි පුතාලගේ මේ ගණන් 9ම හරි ඇති වැරදි එකක් දෙකක් තියෙන්න පුළුවන් පොතේ හැබැයි මේ ඔක්කේ රෙකෝඩින් එක හරි බලලා දැන් හරි ඉක්මනට වැරදි අඩුපාඩු හදාගන්න මම දැන් ඉක්මනටම පාඩමේ ඉදිරියට යනවා පොතේ නැත්නම් අපිට කාල වේලාව මදි වෙයි හරි ඔන්න ඊළඟ අදියර මම බොහෝම ඉක්මනින් කියලා දීලා ඉක්මනටම පුතාලට ගණන් කීපයක් කියලා දෙනවා ඊළඟට ඔයගොල්ලෝ ටක් ගාලා හදන්න ගන්න හරි පෙළ ගණන් පොතේ ඊළඟ පිටුව සමීකරණ ගොඩනගලා අපි විසඳලත් පෙන්නමු පුතේ එතකොට ගොඩනැගීමයි විසඳීමයි දෙකම එක පියවරේ කරමු හරි බලන්න ගන්න පෑනක මිල රුපියල් x වේ පෑනක මිල x වේ පොතක මිල පෑනක මිලට වඩා 25ක් වැඩිය පොත් 4ක මිල රුපියල් 160ක් එහෙනම් පුතේ මම මේ පැත්තේ ලියනවා මේ සටහන පුතාලා ලියන්නකෝ පෑන කීයද පෑන රුපියල් x එහෙනම් පොත කීයද පොතක මිල පෑනක මිලට වඩා 25ක් වැඩිය එහෙනම් රුපියල් x එකතු කිරීම 25 එහෙනම් පොතේ මිල වෙන්න ඕනේ x ධන 25 එනම් පෑනක් x වෙනකොට පොතක මිල පෑනක මිලට වඩා 25ක් වැඩි නම් x ධන 25. දැන් සමීකරණේ ලියමු පුතේ පොත් 4ක් 160යි නะ. පොත් 4ක් කියලා කියන්නේ පුතේ මේ x ධන 25 4ෙන් ගුණ කරනවා. සාමාන්‍යයෙන් ගුණ කිරීම අපි අගට දාන්නේ පුතේ වරහණක් දාලා මුලට දාන්නේ 4ෙන් ගුණ කරනවා. x ධන 25 කියන්නේ පොතක මිල නම් පොත් 4ක මිල සමානයි 160යි. ඕක විසඳුවොත් එක්ස්ට්‍රා ගයක් එනවා x කියන්නේ කවුද? එහෙනම් ඔන්න සමීකරණය මේ සමීකරණයේ ගොඩනැගුණේ පුතේ x ට 25ක් එකතු කරලා ප්‍රතිඵලය 4ෙන් ගුණ වෙලා අන්තිමට උනේ මේ 4ෙන් ගුණ වෙච්ච එක. එහෙමනම් පුතේ මේ ගුණ වෙච්ච 4 ඉවත් කරන්න ගුණ කිරීමේ ප්‍රතිලෝමයේ බෙදීම පුතාලා මේ සමීකරණයේ දෙපසම 4ෙන් 4ෙන් බෙදන්නේ 4ෙන් බෙදන එකේ මේ සම්පූර්ණ ඉරක් ගැහුවත් කමන්නේ हतर अटी मितर किरावत कमक नहीं दिपसम हतरी हतरी बेदन मे गुणवे हतर मे बेदी हतर इवती हतर वराय हतर वराय वरहन अवश्य धन विशीप समान हतलिया धन विशीप समान हतलिया දැන් බුතාලට මේ ධන 25 මෙතනදීම ඉවත් කරන්න පුළුවන්. මෙතනදීම 25 ඉවත් කරන්න නම් පුතේ දෙපසටම යොදන්න ඍණ 25 25. ඕකට ආයි පීවරක් ලිව්වේ නැති වුණාට කමන්නේ. දෙපසින්ම 25 25 අඩු කළොත් මෙතන කලේ දෙපසම 4ෙන් 4ෙන් බෙදුවා. එතකොට ගුණ වෙච්ච 4 ඉවත් වුණා. ඊළඟට ධන 25 ඉවත් කරන්න 25 25 අඩු කරන්න x සමානයි මෙතන 10ෙන් 5 5යි 3ෙන් 2යි 15යි. දැන් පුතාලා උත්තරේ වෙනම ලියන්න පෑනක මිල රුපියල් 15යි පෑනක මිල රුපියල් 15යි x කියන්නේ 15යි නම් පෑන මිල රුපියල් 15යි අනේ පෑන මිල 15යි හරි පුතේ දැන් මෙන්න වරහන් සහිත ප්‍රකාශනවල සමීකරණ මොමයි විසඳන්නේ අපි තව ගණක් යමු දෙවෙනි ගණන රුපියල් ලේ බෑගින් මිලදී ගත් අඹ ගෙඩි 20ක් එකක් රුපියල් 5ක ලාභ තබා විකුණයි. අඹ සියල්ල විකුණා ලැබුව මුදල රුපියල් 600ක්. එහෙනම් පුතේ අඹ ගෙඩි එක ගත් මිල මොකද්ද? අඹ ගෙඩි එක ගත් මිල රුපියල්
එකක් පහක් ලාභ තබා විකුණනවා. එහෙනම් අඹ ගෙඩියක විකුමිල වෙන්න ඕනේ ගත්ත මිලට වඩා පහක් වැඩි ඒ දන. එන එක අඹ ගෙඩියක් ගත්තේ ඒ බැගින් විකුණුවේ ඒ දන පහ බැගින්. අඹ සියල්ල විකුණා ලැබුව මුදල. එහෙනම් පොතේ ඔක්කොම අඹ ගෙඩි 20නේ. එහෙනම් පොතේ මේ ඒ දන පහ කියන්නේ අඹ ගෙඩියක් විකුණන මිල. ඒ වගේ අඹ ගෙඩි 20ක් විකුණනවා. එහෙනම් සියල්ල කියලා කියන්නේ 20ම විකුණපුවාම මෙන්න මේ ගානේ 20ක්. එක ගෙඩියක් ඒ දන පහ බැගින් අඹ ගෙඩි 20ක් විකුණා ලැබුව මුදල රුපියල් 600යි. මෙන්න මේක තමයි පොතේ සමීකරණය. දැන් අපි විසඳමු මේක. විස්සවාරයක් ඒ දන පහ 600 නම් මේ 600 ලැබෙන්නේ පුතේ ඒට පහක් එකතු කළා ඒ වගේ 20 ගුණයක්. එහෙනම් ඉස්සෙල්ලාම ගුණ වෙච්ච 20 ඉවත් කරන්න සමීකරණය දෙපසම 20න් 20න් බෙදන්න. ගුණ වෙච්ච එකක් ඉවත් කරන්න පුතේ බෙදීමෙන්. එහෙනම් සමීකරණය දෙපසම 20න් 20න් බෙදන්න. මේ ගුණ වෙච්ච 20ට බෙදිච්ච 20 කැපිලා යනවා. එතකොට 1යි. 1 ලියන්න ඕනේ නේ පුතේ. වරහන් ඉවත් වුණාත් ඒ දන පහ. බිඳුවට බිඳුවයි 62 න් බෙදුනහම 30යි. උත්තරේ 30ක් එනවා මෙතන. බිඳුවට බිඳුව කැපෙනවා 62 න් බෙදුනොත් 30යි. මේ ධන පහ ඉවත් කරන සමීකරණයේ දෙපසටම ඍණ පහ ඍණ පහ යොදන්න. එතකොට ධන පහට ඍණ පහ ඉවත් වෙනවා ඒ සමානයි 30න් 5ක් අඩුනම් 25යි. 25යි. දැන් උත්තරේ ලියන්න ඕනේ පුතේ මෙතන ගාලා බෑ. එහෙනම් අබසි අඹගෙඩියක ගත් මිල නේද? එහෙනම් අඹගෙඩියක් ගත් මිල කීයද? අඹගෙඩියක ගත් මිල රුපියල් 25යි. එහෙනම් මෙයා අඹගෙඩිය 25 ගානේ තමයි අරන් ගත්තේ. ගත් මිල 25යි. එතකොට 5ක් ලාභ තබා විකුණනවා අඹගෙඩිය විකුණලා තියෙන රුපියල් 30කට. 25ට ආරම්භ විකුණලා තියෙන 30කට. එහෙනම් උත්තරේ ලියා ගන්න. අඹ ගෙඩියක ගත් මිල මෙදිනේ. අඹ ගෙඩියක ගත් මිල රුපියල් 25යි. හරි. අඹ ගෙඩියක ගත් මිල 25. දැන් පොතාල දකින්න ඇති ඉස්සෙල්ලාම මේ වරහන පිට තිබිච්ච ගුණ වෙච්ච පදේ බෙදලා ඉවත් කළා. ඊට පස්සේ විසඳුවා. එහෙනම් පොතේ අපි ඔකට කාලය නාස්ති කර කර ඉන්න ඕනේ. අපි අද ටක් ගාලා පාඩම ඉවර කරගන්න. 3 6 9 12 ගණන් 4 පමණක් හදන්න. ඇති. ඊටු ටික පොතාල පසුව හදන්න. දැන් පොතේ වලගේ මේ පිටුවේ තියෙන 3 6 9 12 ගණන් ටික පමණක් අපි හදමු. හරි. අපි බලමු කාල වේලාවෙ හැටියට පුතාලට හදන්න ඉඩ ගන්න දෙන්න පුළුවන්. අපි ගමු පොතේ 3 6 9 12 කියන ගණන් ටික. පළමු කොට ගමු 3 වෙනි ගණන. 15 වරහන් එච්චරින 9 සමානයි 30. මේ සමීකරණයෙන් කියවෙන්නේ පුතේ h කින් 9ක් අඩු කළා 15න් ගුණ කරපුවාම පිළිතුර 30යි. HK 9ක් අඩු කළා ඒ ආපු වගේ 15න් ගුණ වුණාම 30යි. ගුණ වෙච්ච 15 ඉවත් කරන්න දෙපසම 15න් 15න් වෙන. බලන්න පුතේ දෙපසම 15න් 15න් වෙදන්න ඕනේ. මේ 15ට මේ 15 කැපිලා යනවා. ඉතුරු වෙන්නේ පුතේ එච්චරින 9 විතරයි. 30 15න් වෙදුනහම 2යි. 30ට 15 2යි. මේ ඍණ 9 ඉවත් කරන්න පුතාලට මෙතනම දාන්න පුළුවන් ධන 9 ධන 9. සමීකරණයේ දෙපසටම 9 9 දාන්න. එතකොට 9ට 9 කැපෙනවා ඍණ ධන h සමාන 11. යටින් ඉරි දෙකක් ගන්න. මේ උත්තරේ මෙතෙන්ද දාලා බලන්න පුතේ ගැලපෙනවද කියලා. මෙතෙන්ට 11 ආදේශ කළොත් 11න් 9ක් අඩු වුණොත් 10 11 2යි. එහෙනම් මෙතන වටිනාකම 2යි. 2 15න් ගුණ කළොත් 15 2 30යි. එහෙනම් ගාන හරි. 6 වෙනි ගණන. ඊට යට ගාන. 5 වරහන් 1 ඍණ 4යි m සමානයි 65. මේක ඉස්සෙල්ලට වඩා පියවර වැඩි ගන්න පුතේ. හොන්න බලා ගන්න. m ව ඍණ 4න් ගුණ වුණා හරි. ඍණ 4. එකක් එකතු වුණා ඒකත් හරි. ප්‍රතිඵලය 5න් ගුණ කළා. m ව ඍණ 4න් ගුණ කළා එකක් එකතු කළා මේ ධන එකනේ එකක් එකතු කළා ප්රතිඵලය 5න් ගුණ කළොත් 65යි. ඉස්සෙල්ලාම ගුණ වෙච්ච පහ ඉවත් කරන්න පුතේ.
දෙපසම පහෙන් පහෙන් බෙදන්න සමීකරණයේ දෙපසම පහෙන් පහෙන් බෙදන්න මේ පහට මේ පහ කැපිලනවා එකරින 4m සමානයි 6ට 5වරක් එක පහ එකක් ඉදරි 15ට 5වරක් 3යි 13යි ජෙම්බුතාලට හොඳට මතකයි මේක 4 නෙමෙයි ඉවත් කරන්න ඉස්සෙල්ලා මේ එකතු වෙච්ච එක धन एक इवत्न मिथन तीन पुती धन एक धन एक इवत्न समीकरण दिपसटम ऋणीक ऋणीक धन मे धन एक ऋणीक कैपिल इतर वेन्नी कौद ऋण हतराय एम समान दुलाय देखा इससे लाम पहा इवत्कला ईलंगट में एक विच्चे का धन एक इवत्कला ऋणीक ऋणीक धन දැන් තමයි ගුණ මිච්ඡ හතර ඉවත් කරන්න පුතේ දෙපසම හතරෙන් හතරෙන් බෙදමු. පළවෙනි පියවර තමයි දෙපසම පහෙන් පහෙන් බෙදලා ගුණ මිච්ඡ පහ ඉවත් කළා. ධන එක ඉවත් කරන්න ඍණ එක දැම. ඍණ හතර ඉවත් දෙපසම බෙදන්න පුතේ ඍණ හතරෙන් ඈ. මේ ඍණ හතර ඉවත් කරන්න දෙපසම බෙදන්න ඕනේ පුතේ ඍණ හතරෙන් ඍණ හතරෙන්. හැම වෙලෙම m ගේ සංගුණකයේ ඍණ 4 නම් කෙලින්ම ඍණ 4ෙන් ඍණ 4ෙන් බෙදෙනවා. එතකොට ඍණ 4 ඍණ 4ෙන් බෙදුනම ධන 1යි. ඒ කියන්නේ ධන m. ධන ඍණෙන් බෙදුනොත් ඍණ 12ට 4 වරක් 3යි. මේව හොඳට පුරුදු වෙන්න පුතේ සමීකරණයේ විසඳුම විදිහ. හරිනේ පහෙන් පහෙන් බෙදලා ධන 1 ඉවත් කරන්න ඍණේ කරිනේ එක දැම්ම ඍණ 4 ඉවත් කරන්න ඍණ 4ෙන් ඍණ 4ෙන් බෙදුනා. තව දෙකක් හදපහම පුතේ අපිට ඉදිරියට යන්න පුළුවන් මෙන්න නවවෙනි ගාන බලන්න ඉතාලම ලේසියි නේද කියලා 4 2 t ධන 11 සමානයි 12 t දෙකෙන් ගුණ වෙලා 11ක් එකතු කළා ප්‍රතිඵලය 4ෙන් ගුණ වුණා ඉස්සෙල්ලාම මේ වරහන ඉවත් කරන්න පුතේ දෙපසම 4ෙන් 4ෙන් බෙදලා 4 ඉවත් කරගන්න සමීකරණයේ දෙපසම 4ෙන් බෙදන්න. එතකොට මේ 4ට මේ 4 කැපිල යනවා. ඉතින් වෙන්නේ 2 t ධන 11. 12 4ෙන් බෙදුනොත් පුතේ 3යි. 12ට 4 වරක් 3යි. මේ ධන 11 ඉවත් කරන්න. ධන 11 ඉවත් කරන්න සමීකරණයේ දෙපසටම. එම් මෙතන දෙපසම 4ෙන් 4ෙන් බෙදුනා වගේ 4 ඉවත් වුණානේ. धन इवत कर दिपसट ऋण ऋण धन इवत बल दिखाई समान तुना कड़ने अटाई हे भाई वेडिकना ऋण अटाई अभी पटांगणितुना कटाई वेडिकना ऋण ऋण अटाई दिपस विधानोने तीव गुणवेला दिखे इवत कर දෙපසම දෙකෙන් දෙකෙන් බෙදෙනවා එතකොට t ගියාගේ කීයද බලන්න ඍණ ධනෙන් බෙදුනොත් ඍණ 8ට දෙවරක් 4යි දැන් ඔයාලට පුළුවන්කම තියෙන ඕනේ කිසිදු උදව්වක් නැතුව මේ වගේ ගණන් හදාගෙන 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 යන්න ඒක තමයි මේ ගණන් හදන්න නැතුව ප්‍රැක්ටිස් වෙන්න බෑ පුතේ නිරන්තරයෙන් සෑදී යුතුයි තව එක ගණනක් කියලා දුන්නාම පුතේ මේ ගණන් හතරෙන් පුතාලට යන්න පුළුවන් ඉදිරියට බලන්න අවසානම ගාන දොළොස්වෙනි ගාන තුන වරහන් 3 t ධන 11 තුන වරහන් 3 t ධන 11 සමානයි 15 එහෙනම් ඉස්සෙල්ලාම මේ ගුණ වෙච්ච 3 ඉවත් කරන්න දෙපසම 3ෙන් 3ෙන් බෙදමු වම් පසයි දකුණු පසයි දෙපසම 3ෙන් බෙදනකොට පුතේ මේ ගුණ වෙච්ච 3 බෙදිච්ච 3ට ඉවත් වෙනවා. එතකොට ඉතුරු වෙන්නේ 3 t ධන 11 15ට 3 වරක් 5යි. 15 3ෙන් බෙදුනම 5යි. ධන 11 ඉවත් කරන්න සමීකරණේ දෙපසටම දානවා පුතේ ඍණ 11 ඍණ 11. ධන 11ට ඍණ 11 ऋण धन ऋण हाय तुंगरा
දෙකයි අන්න හරියට දැන් පුතේ ඔයගොල්ලන්ට මේක වැටහෙනවා හැබැයි වැටුණාට පස්සේ ඕගොල්ලෝ ප්‍රගුණ කරගන්නවා කියන එක කරගන්නේ අන්න එක බරපතල වැරද්දක් පුතේ ඔයාලා මේක ප්‍රැක්ටිස් වැඩි කරගන්න දැන් ඔයාලට මේ වීඩියෝ එක 100 වතාවක් වුණත් බලන්න පුළුවන් වෙබ්සයිට් එකට දාපුවාම ඔයාලට මේ මාසෙ පුරා මේ ටික බලන්න පුළුවන් එතකොට මේ ටික මේ මාසේ අන්තිමට සම්බන්ධ වෙන දරුවට හරි උනේ සමීකරණ පාඩමට සම්බන්ධ වෙලා බලන්න පුළුවන් ඒ වාසිය අපි දරුවෝ වෙනුවෙන් දෙනවා දැන් පුතේ මේ ගණන් හතර පුතාලට හොඳටම තේරුණා එහෙනම් පුතේ තව ගණන් ඔයාලට 6ක් ඉතුරුයි 6ක් නෙමෙයි 8ක් ඒ 8 පුතේ ඕගොල්ලෝ පසුව හදන්න නේ මේ ටික මං හදුවා මේ 8 පසුව හදන්න මං උත්තර ටික දාන්නම් දැන් මේ වේ ඉතුරු ගණන් වලත් උත්තර දාන්න තියෙනවා එහෙමනම් පුතේ අපි යමු ඊළඟ පියවරට හරි බලන්න එහෙමනම් හොඳයි දැන් මේ විදිහට පුතාලට ඉතුරු ටික හදා ගන්න පුළුවන් කියන විශ්වාසය දෙනවා පුතේ මේ ගණන් ටික හදපු රටාව දැක්කා කියලා දීපු කාරණා ටික මතකයි එහෙනම් පුතාල පෙළගෙන 13 පිටුව සමීකරණ ගොඩනගලා විසඳන්න තියෙන්නේ ඇත්තටම පුතේ සමීකරණ විසඳන්න තියෙන්නේ 10යිදී 10 තමයි සමීකරණ ගැටළු 9 පොතේ තියෙන්නේ බොහොම චුට්ටයි ඒවැ සමීකරණ ගොඩනගන්න නෙමෙයි විසඳන්න දෙන්නේ 10යිදී තනිකරම සමීකරණ ගොඩනගලා විසඳන පැත්ත දෙනවා පස්වෙනි ගණන ඔන්න අපි සමීකරණ ගොඩනගලා විසඳන ඊළඟ රටාවට යමු පළවෙනි එක බලන්න x මගින් දැක්වෙන සංඛ්‍යාවේ 3න් පංගුවට 7ක් එකතු කළ විට 11ක් ලැබේ එහෙමනම් පුතේ x කියන සංඛ්‍යාව තියෙනවා 3න් පංගුව ගන්න පුතේ 3න් බෙදනවා කිසියම් එකකින් 3න් පංගුවක් ගන්න 3ට බෙදනවා එහෙනම් x සංඛ්‍යාවෙන් 3න් පංගුව කියන්නේ 3න් 1යි x කියලා කියන්නත් පුළුවන් නමුත් පුතේ ඒක වඩාත් උචිතයි 3න් පංගුවක් ගන්න පුතේ සංඛ්‍යාව 3ට බෙදලා x බෙදීම 3 ඔන්න 3න් පංගුව 3න් පංගුවට 7ක් එකතු කළ විට පිළිතුර 11යි ඔන්න 3න් පංගුවට 7ක් එකතු කළා පුතේ එතකොට පිළිතුර 11යි දැන් පුතාලට මේක විසඳන්න පුළුවන් කොහොමද බලන්න විසඳන්නේ x 3න් බෙදලා 7ක් එකතු කළා. මෙතන තියෙන පුතේ x 3න් බෙදලා 7ක් එකතු කළා. එතකොට අපි මේක සමීකරණේ විසඳනවා නම් කරන්නේ මේ එකතු වෙච්ච 7 ඉවත් කරන්න දෙපසින්ම 7 7 අඩු කරනවා. සමීකරණේ ලියලා පුතේ දෙපසින්ම 7 7 අඩු කරනවා. එතකොට මේ ධන 7ට ඍණ 7 කැපිලා යනවා. x බෙදීම 3 සමාන වෙනවා 4ට. පුතාලට මෙතන ඊට මදි නම් මේ දකුණු පැත්තෙන් හරිනියන මෙන්න. x බෙදීම 3 සමානයි 4. දැන් පුතේ අපි දන්නවා බෙදිච්ච ඒවා ඉවත් කරන්න නම් ප්‍රතිලෝමය ගුණ කිරීම. ධන 7 ඍණ 7 ඍණ 7 දාලා ඉවත් කළා නම් මේ බෙදිච්ච 3 ඉවත් කරන්න සමීකරණය දෙපසම ගුණ කරගන්න දරුවනේ 3න් 3. මේ ධන 7 ඉවත් කරන්න ඍණ 7 ඍණ 7 දැම්මා වගේම බෙදිච්ච 3 ඉවත් කරන්න දෙපසම 3න් 3න් ගුණ කරනවා. එතකොට පුතේ මේ 3ට මේ 3 කැපිලා යනවා. x සමානයි 12යි. බලන්න මේ උත්තරේ ගැලපෙනවද කියලා. සංඛ්‍යාව 12 නම් 12කින් 3න් පංගුව කීයද පුතේ? 12 3න් බෙදුනහම 4යි. 12ක් 3ට බෙදුනහම 4යි. ඒ 4ට තව 7ක් එකතුනොත් 4යි 7යි 11යි. එහෙනම් මෙතෙන් ගැලපෙන කෙනා 12 12 3ට බෙදලා 4යි. 4ට 7ක් එකතුනොත් 11යි. හරි නේද පුතේ උත්තරේ නෝ. උත්තරේ නෝ. හරි. ඒ නිසා ඔයගලන්ට මේ විසඳුම් වියවර ක්‍රමය ඉගෙන ගන්න පුතේ ඉස්සෙල්ලාම මේ එකතු වෙච්ච අඩු වෙච්ච පද ඉවත් කරලා තමයි ගුණ වෙච්ච බෙදිච්ච පද ඉවත් කරන්නේ. හරි අපි තව උදාහරණයක් යනවා පුතේ දෙවෙනි උදාහරණය. මේකත් අපි හදලෙමු. පියා ළඟ ඇති මුදලින් අඩකට වඩා රුපියල් 25ක් අඩුවෙන් මා ළඟ මුදල් ඇත. මා ළඟ ඇති මුදල x කි. පියා ළඟ ඇති මුදල y. එහෙනම් පුතේ තාත්තා ළඟ තිබිච්ච මුදල y කියලා ගමු. තාත්තා ළඟ තියෙන මුදලින් අඩක් කියන්නේ පුතේ y බෙදනවා දෙකින්. ඔන්න පියා ළඟ තිබිච්ච මුදලින් අඩක් වෙන්නේ y බෙදීම දෙක. එහෙනම් තාත්තා ළඟ ඇති මුදලින් අඩකට වඩා රුපියල් 25ක් අඩුයි. එහෙනම් පුතේ තාත්තගේ මුදල දෙකට බෙදලා එන මුදලිනුත් 25ක් අඩු කළොත් තමයි මගේ මුදලට සමාන වෙන්නේ. වෙන පියාගේ මුදලින් අඩකටත් වඩා 25ක් අඩුයි. මා ළඟ ඇති මුදල. එහෙනම් මේ පැත්තට මා ළඟ මුදල දාන්න 50. එහෙනම් මල් ළඟ තිබිලා තියෙන රුපියල් 50යි. හරිනේ ඔන්න සමීකරණේ ගොන්නේ ඒක. පියාගේ මුදල දෙකට බෙදලා 25ක් අඩු කළ විට මගේ මුදලට සමාන වෙනවා. දැන් පුතේ මේ අඩු කරපු 25 ඉවත් කරන්න
දෙපසටම දාන්න ධන 25 ධන 25 ඍණ 25 ඉවත් කරන්න ධන 25 ධන 25 දාන්න ඔන්න ඍණ ධන 25 පද ඉවත් වුණා දැන් y ගෙන් අඩක් y බෙදීම දෙක සමාන වෙන්නේ 75 දැන් බෙදිච්ච දෙක ඉවත් කරන්න නම් කරන්න පුතේ සමීකරණය දෙපසම දෙකෙන් දෙකෙන් ගුණ කරන්න දෙපසම දෙකෙන් දෙකෙන් ගුණ කළොත් මේ දෙකට මේ දෙක කැපිලා යනවා y සමානයි 150 එහෙනම් බලන්න පුතේ y කියලා කියන්නේ පියා ළඟ තිබිච්ච මුදල 150යි නං තාත්තා ළඟ 150ක් තිබුණා නම් තාත්තාගේ ළඟ මුදලෙන් අඩක් වෙන්නේ කොච්චරද 150 දෙකට බෙදුනහම 75යි ඒ 75ට 25ක් අඩුයි මාළඟ දින 75න් 25ක් අඩු කළොත් 50යි අන්න එක තමයි මාළඟ තිබිච්ච මුදල 50යි හරි පුතේ දැන් මේ සමීකරණයක් විසඳනකොට හැම වෙලෙම එකතු වෙච්ච අඩු වෙච්ච පද තමයි පළමු කොට ඉවත් කරන්නේ එහෙනම් පුතාලට මම මේ ගණනේ තෝරගන්නවා පුතේ සමීකරණ ගණන් 3 6 9 ගණන් 3 අපි එහෙමනම් පුතේ මේකෙත් 3 6 9 ගණන් 3 හදමු ඈ 3යි 6යි 9යි පුතාලට පුළුවන් ඊට පස්සේ ඊටු ඔක්කොම ටික හදන්න අපි ඉක්මන් කරලා හදමු දරුවනේ 3 වෙනි 6 වෙනි 9 වෙනි ගණන් 3 3 9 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
नामे इवात करान समीकरणे दिपासम नामे नामे गुण करम एक मिनट कर गाना पुदे ओने नामे नामे गुण कला नवयट नवे कैपिला गिया पहाई टी समानाय ऋण दहवरक नामे अनुमय දැන් ಗುಣ වෙච්ච පහ ඉවත් කරන්න දෙපසම පහෙන් පහෙන් බෙදෙනවා t ගේ සංගුණකයේ පහයි නම් දෙපසම පහෙන් බෙදෙනවා t බලන්න සුළු කළ උත්තරේ 95 බෙදන්න බුදේ ඍණ ධනයෙන් බෙදෙනොත් ඍණ 9ට 5වරක් එක 5යි 4ක් ඉතුරුයි 40ට 5වරක් 8යි එහෙනම් t ගේ වටිනාකම ඍණ 18යි බලන්න පුතේ මේ පහ ගුණ කිරීම ඍණ 18 බෙදීම 9 කිව්වොත් 9 වරක් එකයි මෙතන 9 වරක් ඍණ 2යි පස්වරද්දේක 10යි ධනයි ඍණයි ඍණ ඍණ 10යි මේන්නේ හරිනේ එහෙනම් ඍණ 18 මෙතෙන්ද ගැලපෙනවා ධනයි ඍණයි ගුණ කළොත් ඍණ පස්වරද්දේක 10යි උත්තරේ හරි 6 වෙනි ගාන ඊට යටින් තියෙනවා බලන්න පුතේ මේ ගාන 4 ධන h බෙදීම 3 සමානයි ඍණ 6 h 3ෙන් බෙදලා 4ක් එකතු වෙලා එහෙනම් ඉස්සෙල්ලාම ඉවත් කරන්නේ බෙදිච්ච 3 නෙමෙයි එකතු වෙච්ච 4 ධන 4 ඉවත් කරන්න බුදේ ධන 4 ඉවත් කරන්න h 3ෙන් බෙදලා 4ක් එකතු වෙලා මේ ධන 4 ඉවත් කරන්න ධන 4 ඉවත් කරන්න පුතේ සමීකරණයේ දෙපසටම ඍණ 4 දාලා එතකොට මේ ධන 4ට ඍණ 4 කැපිලා යනවා h බෙදීම 3 සමාන වෙනවා ඍණ සදිස එකතුව ඍණ 10යි දැක්කා නේද පුතේ ඍණ 4යි ඍණ 10යි කීයද ඍණ 6යි ඍණ සදිස එකතුව ඍණ 10යි දැන් පුතේ දෙපසම h උක්ත කරගන්න නම් බෙදිච්ච 3 ඉවත් කරන්න දෙපසම 3ෙන් 3ෙන් ගුණ කරගන්න සමීකරණයේ දෙපසම 3ෙන් 3ෙන් ගුණ කරගන්න මේ 3ට මේ 3 කැපිලා ගියෝතින් පුතේ h සමාන වෙන්නේ ඍණ 30ට h ඍණ 30ට ඔන්න බලන්න ඔය උත්තරේ ගැලපෙනවද කියලා 4 එකතු කිරීම h වෙනුවට මම ඍණ 30 දානවා ඍණ 30 බෙදීම 3 එතකොට පුතේ ඍණ 30 3ෙන් බෙදුනොත් කීයද උත්තරේ ඍණ ධනෙන් බෙදුනොත් ඍණ 30ට 3 වරක් 10යි ඍණ 10යි වෙන 6යි වැඩි කෙනා ඍණ ඍණ 6 මේ තියෙන ඍණ 6 උත්තරේ එන ඍණ 6ක් උත්තරේනේ මෙතන ඍණ 30ක් ආවා ඍණ 30 3ෙන් බෙදුණොත් ඍණ 10යි ඍණ 10යි ධන 4යි කියන්නේ මේ බලන්න පුතේ මේ සමීකරණයේ සකස් වෙලා තියෙන්නේ y ව දෙකෙන් ගුණ වෙලා පහෙන් බෙදිලා 7ක් එකතු වෙලා එහෙනම් y දෙකෙන් ගුණ වෙලා පහෙන් බෙදිලා 7ක් එකතු වෙලා ඉස්සෙල්ලාම උනේ දෙකෙන් ගුණ වුණා පහෙන් බෙදුණා 7ක් එකතු වුණා මේ එකතු වෙච්ච 7 ඉවත් කරන එක තමයි පළවෙනි පියවර
එහෙනම් පුතාලට මේ එකතු වෙච්ච හත ඉවත් කරන්න දෙපසින්ම හත හත අඩු කරන්න. හරි පුතේ අඩු කරන්නකො දෙපැත්තෙන්ම හත හත. සමීකරණයේ දෙපසින්ම හත හත අඩු කරන්න. එතකොට බලන්න පුතේ මේ ධන හතට මේ ඍණ හත කැපෙනවා. එතකොට 5න් 2යි y සමාන වෙනවා වෙනස 2යි ඍණ 2යි. මෙතන පුතේ ඉන්නේ ධන 5 ඍණ 7 නම් වෙනසනේ වෙනස 2යි වැඩි කෙනා ඍණ නම් ඍණ 2යි. දැන් දරුවනේ මෙන්න මේ බෙදිච්ච 5 ඉවත් කරන්න දෙපසම ගුණ කරමු 5න් 5න්. සමීකරණයේ දෙපසම 5න් 5න්. සමහර දරුවන්ට නම් මේ වීඩියෝ එක 3-4 සැරයක් හරි බලන්න වෙයි ඈ අඩුම ගානේ දේවතාවක් වත්. දැන් මේ පහට මේ පහ කැපිලා යනවා 2 y සමානයි 5^2 10 ඍණ 10යි. 2 y සමානයි ඍණ 10යි. දැන් පුතාලට y හොයන්න නම් දෙපසම බෙදන්න ඕනේ කීයෙන්ද? 2න් 2න්. දෙපසම 2න් 2න් බෙදනවා. ඒතර බලන්න පුතේ y ඍණ ධනෙන් බෙදුනොත් ඍණ 10ට දෙවරක් 5. එහෙනම් y සමානයි ඍණ 5යි. y සමානයි ඍණ 5යි. නෑ පුතේ. එහෙම බෑ දරුවෝ. ගාන හදන්න ඕනේ. ඒ කියන්නේ එහෙම මනෝමයෙන් හදන්න පුළුවන් වුණාට පුතේ ඒක හැම වෙලාවෙම කරන්න බෑ. ඇත්තටම ගැටලුවක් විසඳන්න ඕනේ පුතේ. ගැටලුවක් විසඳන්න ඕනේ. හරි. ඒ නිසා පුතේ මේ පියවරක මේ පුරුදු වෙන්න. ඔයාලට නැවත නැවත මේ කියපු දේ මෙනෙහි කර කර බලන්න පුතේ. මේ හදපු පියවරෙන් පියවර තේරුම් ගන්න. අනුපිළිවෙලක් තියෙනවා. දැන් ඉස්සෙල්ලම 5 ඉවත් කළේ නෑනේ. ඉස්සෙල්ලම එකතු වෙච්ච අඩු වෙච්ච පද ඉවත් කරලා ඉන්නේ. ඊළඟට තමයි මේ හරයේ තියෙන පද ඉවත් කරලා තමයි ළමේ පද ඉවත් කරන්නේ. එකවර ගණන් යන්න එපා පුතේ පියවර. සටහන් පොතත් පුතාලා බලන්න පුතේ. මේ සමීකරණයක් විසඳනවා කියන්නේ පුතාලට ඉහළ ශ්‍රේණි වලට යන්න යන්න පුතේ තව ලොකු විශේෂ කරුණු එකතු වෙනවා. දැන් 9 වසරට ගියපුවම තව ගොඩක් කරුණු එකතු වෙනවා. 10ට ගියපුවම තවත් දෙවෙන්ත කරුණු එකතු වෙනවා. ඉතින් සාමාන්‍ය පෙළ විභාගයට අනිවාර්යයෙන්ම එන ගණන්. අනිවාර්යයෙන්ම එන ගණන්. හරි. අපි එමනම් පුතේ මේ හදපු ගණන් තුනේදී පුතාලට නැවත කියලා දෙන්න දෙයක් නැහැ. බෙදපු 9 ගුණ කළා ඉවත් වුණා. ගුණ වෙච්ච 5 බෙදලා බෙදලා ඉවත් වුණා. ඔන්න T. H 3ෙන් බෙදලා 4ක් එකතු වෙලා නම් පුතේ ඉස්සෙල්ලා ධන 4ට ඍණ 4 ඍණ 4 දාලා ඉවත් කරා. බෙදිච්ච 3 ගුණ කළා ඉවත් වුණා. එතකොට H6යි. මෙතනත් තියෙන්නේ Y 2ෙන් ගුණ වෙලා 5ෙන් බෙදලා 7ක් එකතු වෙලා. ධන 7 ඉවත් කළා ඍණ 4 ඍණ 7 දාලා. හරේ 5 ඉවත් කළා 5න් 5න් ගුණ කළා. ගුණ වෙච්ච දෙක බෙදලා බෙදලා ඉවත් කරා. ඒ නිසා පොතේ මේ පියවර යටතේ පුතාලට ඉතුරු වෙලා තියෙනවා තව ගණන් 2 4 6. අපිට කාල වේලාව සීමිත නිසා පුතේ ඔයාලා මේ ඉතුරු ගණන් ටික අනිවාර්යයෙන්ම පසුව හදන්න. මේ කියලා දුන්නු ටිකෙන් ඒ ටිකට යා හැකියි. හරි පුතේ අපිට තව පිටු දෙකක් තියෙනවා. එහෙමනම් ඊළඟ පිටුවටත් පුතාලා පෙරලා ගන්න. ඊළඟ පිටුව පෙරලා ගන්න. ඒකෙත් අපි ගණන් කිහිපයක් හදමු. මම පුතාලට මේ දකුණු පස තියෙන ගණන් ටික පමණ හදලා දෙන්නම්. ඒ ටික හදපුවාම පුතේ ඔයගලට දැන් මේ රටාවෙම තව දුරටත් තියෙන ගණන් ටික පෙරලා ගන්න පුතාලගේ 14 පිටුවේ එක පැත්තක තියෙන ගණන් ටික විතරක් අපි හදමු බලන්න පුතේ. එතකොට ඔයාලට අනිත් ටික තනියම සාදත හැකි 12 ශ්‍රේණි ගණනට එන්න. 11 ඍණ 5න් 2යි ඒ සමානයි 7. මෙන්න මේ සමීකරණයේ ගොඩ නැගිච්ච විදිය මම පොතේ චුට්ටක් කියනනම් හොඳට අහගන්න. මේ තියෙන්නේ ඒව ඍණ 2කින් ගුණ වෙලා කියලාමයි අපි කියන්නේ. ඒව ඍණ 2කින් ගුණ වෙලා. ඔන්න මතක තියාගන්න ඉස්සෙල්ලාම කලේ ඒව ඍණ 2කින් ගුණ වුණා. නේද? ඍණ 2කින් ගුණ වුණා. 5න් බෙදුවා. එතකොට ඍණ 2කින් ගුණ වෙලා 5න් බෙදලා මේ ධන 11නේ අපි කියන්නේ 11ක් එකතු කළා කියලා. ඔන්න ඔය විදිහට තමයි පොඩි සමීකරණයට පද සම්බන්ධුනේ. ඍණ 2කින් ගුණ වෙලා 5න් බෙදලා 11ක් එකතු වුණා. එහෙනම් පොතේ ඉවත් කරන්නේ අන්තිමටම දැන් අර අපි කියන්නේ පොතේ උදාහරණයක් සපත්තුවක් දානවා කිව්වම ඉස්සෙල්ලම කරන්නේ මේස් දානවා. ඊළඟට සපත්තුව දානවා තුන්වෙනියට තමයි ලේස් ගැට ගන්න. එහෙනම් ඉස්සෙල්ලම කරේ මේස් දෙන්න සපත්තුව දෙන්න ලේස් ගැට ගැවුවා. එහෙනම් සපත්තුව ලිහන කොටත් ඉස්සෙල්ලම කරන්න ඕනේ. අන්තිමටම කලේ ලේස් ගැට ගහපු එක නම් දැන් ඊළඟටදී ලිහන කොට ඉස්සර වෙන්නේ ලේස් ලිහින එක තමයි පළවෙනි පියවර. සපත්තුව ගලවන එක තමයි දෙවෙනි පියවර. එහෙනම්
මේස් ගලවන එක තමයි අන්තිම පියවර. එහෙනම් පුතේ අපි දැන් යන්න ඕනේ මේ පිළිවෙලට. ඉස්සෙල්ලාම එකතු වෙච්ච 11 ඉවත් කරන්න පුතේ දෙපසටම ඍණේ 11ක් ඍණේ 11ක් දාන මේ ධන 11 ඉවත් කරන්න දෙපසටම 11 11 දාන ඍණ. නැත්නම් 11 11 අඩු කරන්න. මේ ධන 11ට ඍණ 11 ඉවත් වුණොත් පුතේ මෙතන ඉතුරු වෙන්නේ ඍණ 5න් 2යි ඒ සමානයි ඍණ 4. දැන් හරයේ තියෙන 5 ඉවත් කරන්න බෙදිච්ච 5 ඉවත් කරන්න 5න් 5න් ගුණ කරනවා. මේ ඉස්සරහ ඍණ ලකුණක් තියෙන නිසා පුතේ මෙහෙන් 5 දාන්න යන්න එපා. පසුපසින් දාන්න. එතකොට ලේසි 5න් 5න් ගුණ කරන්න. දෙපසම 5න් 5න් ගුණ කරනකොට පුතේ මේ 5ට මේ 5 කැපිලෙනවා. එතකොට ඉතුරු වෙන්නේ මොකද්ද? ඍණ 2යි a සමානයි ඍණ 20. හරිනේ පුතේ මේ. ධන 11 ඉවත් කරන්න ඍණ 11 ඍණ 11 දැම්මා. බෙදිච්ච 5 ඉවත් කරන්න 5න් 5න් ගුණ කළා. දැන් ඍණ 2කින් ගුණ වෙලා නම් තියෙන පුතේ ගුණ විච්ච ඍණ 2 ඉවත් කරන්න දෙපසම බෙදන්න ඍණ 2කින් ඍණ 2කින්. සමීකරණයේ දෙපසම ඍණ 2කින් ඍණ 2කින් බෙදන්න පුතේ. Very good. ධන 10යි පුතේ. ඍණ ඍණෙන් බෙදුනොත් පුතේ මේක කැපිලා යනවා. ඒ ඍණ ඍණෙන් බෙදුනොත් ධන 10. එහෙනම් පුතේ මේකේ උත්තරය තමයි කීයද? ධන 10. ඔන්න බලන්න පුතේ මේ උත්තරේ හරිද කියලා බලන්න. 11 ඍණ 2 බෙදීම 5 මෙතන ඒ වෙනුවට මම 10 දැම්මොත් ඔන්න බලන්න මෙතන 10 දැම්මොත් හැදෙන වටිනාකම 10ට 5 වරක් 2යි. නැත්නම් පුතේ දෙවරක් 10 20යි 25න් බෙදෙනවනේ. එතකොට උත්තරේ අපි එහෙමම ගමුකෝ. පුතාලාට මේ කැපිල්ල තේරෙන්නේ නැත්නම් අපි ගමු මෙහෙම. මේ දෙන්න ගුණ වෙලා 5න් බෙදෙනවා. එතකොට පුතේ 10 වරක් 2 20යි 25න් බෙදුනාම 4යි 7යි. ඉතින් හරිනේ. මෙතෙන්ට 10ක් ආවොත් මේ ටිකේ වටිනාකම 7යි. දකුණු පසට සමානයි. හරි. එහෙනම් ඔන්න ඔය විදිහට සමීකරණය ගොඩනගෙන රටාවටම තමයි පුතේ විසඳීම කරන්නේ. එහෙනම් පුතාලට දැම්මම යනවා 14 16 18 ගණන් තුන. 14ට යමු පුතේ. 12ට හැටෙන් තියනවා 14. මම මෙතනින් හදන්නම් ඊට මදිනේ. 3 වරහන් 2x ධන 8 ධන 11 සමානයි 17. සමහර වෙලාවට මේකේදී මොකද්ද පුතේ පළවෙනියෙම කරන්න කිව්වා? සමහර දරුවෝ කියයි දෙපසම බෙදනවා කියලා. වැරදි පුතේ. ඔන්න බලන්න. වෙච්ච පියවර මතක තියාගන්න. x ව දෙකෙන් ගුණ වුණා එන්න එක. 8ක් එකතු වුණා. මම මේ 8 ඉඳම ලියන්නම්. x ව දෙකෙන් ගුණ වුණා. 8ක් එකතු වුණා. ප්‍රතිඵලය 3න් ගුණ වුණා. අන්තිමට ඒකට 11ක් එකතු වුණා. ඔන්න ඔහොම තමයි පුතේ සමීකරණයේ ගොඩනැගුණේ. x ව දෙකෙන් ගුණ වෙලා 8ක් එකතු වෙලා ප්‍රතිඵලය 3න් ගුණ වෙලා ඒකට 11ක් ඉවත්. එහෙනම් මේක විසඳන කොට වෙන්න ඕනේ මොකද්ද? ඉස්සෙල්ලාම ධන 11 ඉවත් කරන්න දෙපසටම ඍණ 11 දාන්න ඕනේ. එහෙනම් පුතේ මේ සමීකරණේ එකතු වෙච්ච 11 ඉවත් කරමු. ෆයිනල් යන පුතේ. දෙපසටම දාන්න පුතාලා ඍණ 11 ඍණ 11. සමීකරණයේ දෙපසටම ඍණ 11 දාන්න. එතකොට ඔන්න ධන 11ට ඍණ 11 කැපිලා යනවා පුතේ. ඉතුරු වෙන්නේ 3 වාරයක් 2x ධන 8 සමානයි 6යි. හරි. ඔන්න දැන් මේ ධන 11 ඉවත් වුණා. දැක්කද ඍණ 11 ඍණ 11 දාලා ඉවත් කළා. දැන් තියෙන්නේ පුතේ මේ ගුණ වෙච්ච 3 ඉවත් කරන්න. එහෙනම් ගුණ වෙච්ච 3 ඉවත් කරන්න මොකද කරන්නේ? බෙදනවා 3ෙන්. දෙපසම බෙදනවා 3ෙන්. එහෙනම් මේ සමීකරණය මේ පැත්තත් 3ෙන් බෙදනවා, මේ පැත්තත් 3ෙන් බෙදනවා. දෙපසම 3ෙන් බෙදනවා. එතකොට පුතේ 3ට 3 කැපිලා යනවා. 2x ධන 8 සමාන වෙනවා පුතේ 2ට. 6 3ෙන් බෙදුණොත් 2යි. දැන් ඊළඟට ඉවත් කරන කෙනා තමයි එකතු වෙච්ච ධන 8. ධන 8 ඉවත් කරන්න මොකද කරන්නේ? ඍණ 8 දාන. එහෙනම් දෙපසටම ඍණ 8 ඍණ 8 සමීකරණය දාන්න. දෙපසටම ඍණ 8 ඍණ 8 දාන්න. ධන 8ට ඍණ 8 කැපිලා යනවා පුතේ. 2x සමානයි වෙනස 6යි ඍණ 6. වෙනස 6යි ඍණ 6. දැන් පුතාලා බලන්න
මේ ඍණ 6 ඉවත් මේ ධන 2 ධන 2 මේ ගුණ විච්ඡ 2 ඉවත් කරන්න නම් දෙපසම බෙදනවා පුතේ කියන්න 2 එහෙනම් දැන් දෙපසම බෙදනවා 2 ඔය පියවර එකක් හරි මාරු කළොත් සම්පූර්ණ වැරදි ඔය පියවර අනුපිළිවෙලින්ම සිදු විය යුතුමයි එහෙනම් පුතේ උත්තරේ x ඍණ ධනයෙන් බෙදනවා ඍණ 6ට දෙවරක් 3යි x के වටිනාකම පුතේ ඍණ 3යි ඍණ 3යි මේක ඍණ 3 වුණොත් දෙවරක් ඍණ 3 ඍණ 6 වෙනවා එතකොට ධන 8යි ඍණ 6යි කියන්නේ 2යි දෙවරක් 3 6යි 6යි 11යි 17යි හරි උත්තරේ මොනවද මේව මතක තියෙන්න ඕනේ පුතේ දැන් මේක ඉවත් කරපු පියවර ටික මතක තියෙන්න ධන 11 ඉවත් කළා ඊළඟට මේ ගුණ වෙච්ච 3 ඉවත් කළා ඊළඟට එකතු වෙච්ච 8 ඉවත් කළා අන්තිමට තමයි මේ ගුණ වෙච්ච 2 ඉවත් කළේ ඔය පියවර විසඳීම මතක තියෙනවා නම් පුතේ සමීකරණ විසඳීම හරි. හරි. ඔය වගේම තව ගණන් තියෙනවා පුතේ. ඒ ගානමයි පුතේ 16 වෙනියට තියෙන්නේ. ඒ නිසා 16 වෙනි ගාන පුතේ චුට්ටක් වෙනස් කරගන්න ඉරකින් කපලා මම මේ දෙන ගාන ලියාගන්න 16ට. මුද්‍රණ දෝෂයක් වෙලා 16 වෙනි ගානට පුතේ ඒ වගේම එකක් ඇවිල්ලා අපි 16 වෙනි ගානට මෙහෙම හදාගමු. මේ 16 වෙනි ගාන චෝට්ටක් අර ඉහළ ගානම ඇවිත් නිසා පුතේ ඒක වෙනස් කරලා හදාගන්න මෙන්න 7 පහරින T ඍණ 13 සමානයි 1 7 වරහන් පහරින T ඍණ 13 සමානයි 1 16 වෙනි ගාන. එතකොට මම ඒක හරි ගස්සනවා මෙහෙම. 7 පහරින T ඍණ 13 සමානයි 1. හොඳයි මේ සමීකරණයේ පුතේ සකස් වෙලා තියෙන්නේ මෙහෙම. හොඳට බලන්න මම පුතාලට මෙතන ලියලා පෙන්නන්න. T ව ඍණ 1කින් ගුණ වෙනවා. ඉස්සෙල්ලම කරන්නේ ඍණ 1කින් ගුණ වෙනවා. 5ක් එකතු වෙනවා. ප්‍රතිඵලය 7න් ගුණ වෙනවා. ඒ මුළු ප්‍රතිඵලයෙන් 13ක් අඩු වෙනවා මෙන්න මේ විදිහට කොට දෙකින් එහෙනම් මේ සමීකරණය මේ t කියන රාශිය පුතේ ඍණ 1කින් ගුණ වෙලා 5ක් එකතු වෙලා ප්‍රතිඵලය 7කින් ගුණ වෙලා 13ක් අඩු වෙනවා එහෙනම් අපිට විසඳන කොට වෙන්න ඕනි පුතේ ඕකේ ප්‍රතිලෝම නෑ පුතේ මම ඒක තමයි හරි 16 වෙනි ගාන මන්ද පුතාලට කිව්වනේ ඔයගොල්ලෝ සිහියෙන් ඉන්න පුතේ ප්‍රශ්නයක් අහන්න දෙයක් නෑ පුතාලට මම කිව්වා 14 වෙනි ගානමනේ 16 වෙනි ගාන තියෙන මුද්‍රණ දෝෂයක් වෙලානේ මං කිව්වා මෙන්න මේම හදාගන්න කියලා. ඒක දරුවෙක් 100 නෙමෙයි ඉන්නේ. එයා අහනවා 16 ඇති. මං පුතාලට කිව්වා 16 වෙනි ගාන වෙනස් කරගන්න කියලා. ඉතින් පුතේ 100 න් ඉන්න එපේ. ආ 100 තියෙන්න ඕනේ ඉගෙන ගනිදි. හරි. ඒ නිසා 100 න් හිටියොත් මොකද ප්‍රශ්න අහන දෙයක් නෑ පුතේ. මේ ගාන ලියා ගන්න. හරි. එතකොට බලන්න පුතේ මේක විසඳනකොට වෙන්නේ ඉස්සෙල්ලාම ඍණ 13 ඉවත් කරන්න. දෙපසටම ධන 13 දානවා. එහෙනම් ඉස්සෙල්ලාම ඍණ 13 ේ ප්‍රතිලෝමය ධන 13. එහෙනම් සමීකරණයේ ලියලා ඍණ 13 ඉවත් කරන්න. 7 5 ඍණ T ඍණ 13 සමානයි 1. ඍණ 13 ඉවත් කරන්න ධන 13 ධන 13 දාන්න. මේ ගානමම වෙනස් කළා. 14 වෙනි ගානම වැරදිලා මුද්‍රණය වෙලා තියෙන නිසා 16 වෙනි ගානටම වෙනස් කළා. දැන් බලන්න පුතේ මේකේ ඍණ 13ට ධන 13 කැපිලා ගියොත් 7 5 ඍණ T සමානයි 14. ඔන්න දැන් ඉස්සෙල්ලාම ඍණ 13 ඉවත් වුණා. දැන් පුතේ ඉවත් කරන්න තියෙන මේ ගුණ වෙච්ච 7. එහෙනම් දෙපසම 7න් 7න් බෙදනවා. එහෙනම් ගුණ වෙච්ච 7 ඉවත් කරන්නේ ප්‍රතිලෝම වශයෙන් 7න් බෙදලා දෙපසම බෙදනවා 7න් 7න්. එතකොට මේ 7ට මේ 7 කැපිලා යනවා 5 ඍණ T සමානයි 14ට 7 වරක් 2යි. 2යි. ඊළඟට පුතේ තියෙනව නේද මෙතන එකතු වෙච්ච 5. මේක ධන 5. මේ එකතු වෙච්ච 5 කියන්නේ ධන 5. එහෙනම් ධන 5 ඉවත් කරන්න දෙපසටම ඍණ 5 ඍණ 5 යොදනවා. එහෙනම් පුතේ මේ එකතු වෙච්ච 5 ඉවත් කරන්න දෙපසටම 5 5 යොදනවා. සමීකරණයේ දෙපසටම ඍණ 5 ඍණ 5 යොදනවා. නැත්නම් 5න් 5 අඩු කරනවා.
පහක් අඩු කරනවා කියන්නේ පුතේ ඍණ පහක් යදනවා කියන එක තමයි. එතකොට ඔන්න බලන්න මේ මෙතන ධන පහ ධන පහට ඍණ පහ කැපෙන යන. එතකොට ඉතුරු වෙන්නේ t නෙමේ ඍණ t. ඉතුරු වෙන්නේ ඍණ t. පළක් අයිට මේ ඍණ ලකුණ හිතනවා පහේ කියලා. පහේ නෙමේ මේ ඍණ ලකුණ t ගේ. ඍණ t සමානයි වෙනස 3යි ඍණ 3යි. වෙනස 3යි ඍණ 3යි. දැන් අන්තිමටම කරන්න තියෙන්නේ මතකද පුතේ? t ව ඍණ එකෙන් ගුණ කළා කියන්නේ. ඍණ එකෙන් බෙදනවා. මේක බෙදනවා ඍණ එකෙන්. සමීකරණයේ මේ පැත්තයි දෙපැත්තම ඍණ එකෙන් බෙදන්න පුතේ. සමීකරණයේ දෙපසම ඍණ එකෙන් බෙදන්න. එතකොට t ඍණ ඍණෙන් බෙදනොත් ධන t. ඍණ ඍණෙන් බෙදනොත් ධන 3. එහෙනම් t ගේ වටිනාකම 3යි. හරි. ඔයාලා මේ පුතේ අනාගතයේ විශාල ගැටලු විසඳන්න ලබන පුහුණුවක්. මතක තියාගන්න ඉස්සරහට යනකොට මහා දෙවෙන්ද විශාල ගැටලු දිනවා විසඳන්න. දැන් මේ 6 7 8 පන්තිවලදී පුතාලා වෙන්නේ පුහුණු වෙනවා. මේ උත්තරේ හරියද බලන්න පුතේ t සමානයි 3 මෙතෙන්ට හරියද බලන්න 5න් 3ක් අඩු වුණොත් මෙතන කීයද 2යි. 5න් 3ක් අඩු 2යි. 2 7න් ගුණ වුණොත් 14යි. 14න් 13ක් අඩු වුණොත් 1යි. එහෙනම් උත්තරේ හරි. ඔන්න එහෙමනම් අපි තව 18 වෙනි ගානේ මේ පිටුව අවසන් වෙන පුතේ 18 වෙනි ගණන කරන්න. दह अटवनी गणन विशिपह अटरीन दिखाई एक्स ऋण हाथ समान हतलिस्तुन මම්මේ ගේ දැන් පියවර ලියන්නේ පුතාලට මේක තේරෙනවා මොකද්ද අනුපිළිවෙල කියන එක නේද පළවෙනිම කලේ ඍණ දෙකෙන් ගුණ වුණා 8ක් එකතු වුණා ප්‍රතිපලයේ 25න් ගුණ වුණා 7ක් අඩු වුණා එහෙනම් අන්තිමට කලේ 7ක් අඩු කළානේ ඍණ 7 ඉවත් කරන්න පුතේ ඕගොල්ලෝ පාට පාට පේන දෙකක් කරන් ගණන් හදන්න එපා පුතාලා තනි පාට පේනකෙම හදාගන්න යන්න ඍණ 7 ඉවත් කරන්න දෙපසටම ධන 7 ධන 7 දාන්න ඍණ 7ට ධන 7 ඉවත් වෙනවා එතකොට 25 වාරයක් 8 ඍණ 2යි x සමානයි 50යි පුතේ ඔන්න මේ ඍණ 7 ඉවත් කළා දැන් පුතාලට සමීකරණේ ටිකක් ලියුණා දැන් මේ ගුණ වෙච්ච 25 ඉවත් කරන්න පුතේ සමීකරණය දෙපසම 25න් 25න් බෙදන්න මේ 25ට මේ 25 කැපිලා යනවා 8 ඍණ 2යි x සමානයි 50ට 25 වරක් 2යි දැන් තියෙන්නේ මේ ධන 8 ඉවත් කරන්න දනාට ඉවත් කරන්න නම් පුතේ සමීකරණයේ දෙපසටම ඍණාට ඍණාට යොදන්න දෙපසම 8න් 8 අඩු කරන්න. එතකොට බලන්න මේ දනාටට ඍණාට කැපිලා ගිහිලා ඉතුරු වෙන්නේ පුතේ ඍණ 2x මම පන්තිය පටන් ගන්න වෙලාවේ පුතාලට බෝඩ් එකේ හැදුවේ සදිස සුළු කිරීම ටිකක් බලන්න මේ දනාටයි ඍණාටයි කියන්නේ වෙනස් බිඳුව. මේ ධනයි ඍණයි නම් මෙතන වෙනස වෙනස 6යි වැඩි කෙනා ඍණ නම් ඍණ 6යි. දැක්කේ සාදිස යෙදෙන්නේ පුතේ තනි කරව. දැන් ඊළඟට තියෙන අන්තිම පියවර තමයි මේ ಗುಣ වෙච්ච ඍණ දෙක ඉවත් කරන්න දෙපසම ඍණ දෙකෙන් බෙදෙනවා. ඍණ දෙකෙන් බෙදෙනවා. ඍණ ඍණෙන් බෙදුනොත් ධන. ඍණ ඍණෙන් බෙදුනොත් ධන දෙකට දෙක කැපිලා යනවා. එහෙනම් x ඍණ ඍණෙන් බෙදුනොත් ධන 6ට දෙවරක් 3 නම් මෙන්න උත්තරේ x සමානයි 3. පුතාලාට නැවත බලන්න පුළුවන් මෙතෙන්ට 3 කියන අගේ යෙදුනොත් මොකද වෙන්නේ? දෙවරක් 3 6යි. 8න් 6ක් අඩු කළොත් මෙතන ප්‍රතිඵලය 2 වෙනවා. 2. 2 25න් ගුණ කළොත් 25 වැඩි ගුණයක් 50යි. 50න් 7ක් අඩු වුණොත් 43යි.
එහෙනම් 3 ආදේශ කළොත් උත්තරේ 43යි කියලා අපිට නැවත ගන්න පුළුවන්. හොඳයි. එහෙනම් පුතේ අද අපි තව ගණන් කිහිපයකට යනවා. එතකොට ඒ ගණන් ටිකෙන් පස්සේ පුතාලට මේ රටා ටික හොඳටම පුළුවන් වෙනවා. ඊට පස්සේ මම පුතාලට දෙනවා මේ අන්තිම ගැටලු ටික විසඳන්න පොඩි වෙලාවක් තනියම. මම ඉස්සෙල්ලාම පුතේ මෙන්න මේ ගණන් තුන 21 24 31. තව අපි ගණන් තුනක් හදමු. 21 24 31. හරි. මේ දකුණත් පසට වෙන්න තියෙන ගණන් ටික බලන්න පුතේ මේ ටික හදා ගන්න තේරෙනවද කියලා. 21 නවය x බෙදීම 5 ඍණ 7 සමානයි 18. හරි. එතකොට මේ සමීකරණයේ ගොඩනැගිච්ච විදිය පොතේ අපිට මෙහෙම කියන්න පුළුවනි. x 5න් බෙදලා 7ක් අඩු කළා ප්‍රතිඵලය 9. මෙතන a නෙමෙයි පුතේ 9. ප්‍රතිඵලය 9න් ගුණ වුණාම පිළිතුර 18යි කියලා. එහෙනම් මෙතන තියෙන පුතේ ඉස්සෙල්ලාම ඉවත් කරන්න ඕනේ මේ 9. එතකොට ඔන්න මම දැන් අද කියලා දෙනවා පුතාලට ක්‍රමයක් හොදට බලන්න. 9 x බෙදීම 5 ඍණ 7 සමානයි 18 කිව්වොත් සමහර පොත්වල මෙහෙම ඉර ගහලා මෙහෙම 9න් බෙදලා තියෙනවා. එතකොට පුතේ මේක නිකන් ගාන අනවශ්‍ය විකෘති වීමක් වෙනවා. කොහොම ඕනේ නැහැ පුතේ මෙහෙම කරන්න එපා. මේ 9න් බෙදනවා කියන එක ගුණ වෙච්ච එක යටින් විතරක් 9න් බෙදන තරින අපේ සමීකරණේ දෙපස්සම 9න් 9න් බෙදනකොට මේ 9 තියෙන තැනින් විතරක් 9 බෙදුණත් ඇති පුතේ. හරි. සමීකරණේම මුළු ඔක්කොම 9න් බෙදලා මෙහෙම බෙදන්නත් පුළුවන් නේද නේද? මෙහෙම තියෙනවා නම් මෙහෙම ලියලත් 9ට 9 කපන්න පුළුවන්. එහෙම 9න් බෙදනවා වෙනවට පුතේ මෙතනින් මෙතනින් බෙදුණත් ඇති. ඒ නිසා සමීකරණයේ දෙපසම ඕන 9න් 9න් බෙදෙනවා. එතකොට මේ ගුණ වෙච්ච කෙනා ඉවත් කරන්න 9න් 9න් බෙදෙනවා. දැන් ලියත හැකි පුතේ 9ට 9 කැපිලා යනවා 1යි. එකෙන් වරහන් ඉවත් කළත් එහෙමයි. x බෙදීම 5 ඍණ 7 සමානයි 18ට 9 වරක් තියෙනවා. දැන් බලන්න අර රූල් බෝලේ වුණත් ටිකෙන් ටික නේද? අවුලලේ ගැටෙන් ගැටේ ලිහෙනවා වගේ ටික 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 ලිහිල් වෙනවා. දැන් පුතාලට පුළුවනි දැන් පහයිවත් කරන්නේ. දැන් සමහර ධර්මවලට ඉතින් දෙපසම පහෙන් පහෙන් ගුණ කරනවා. වැරදිම වැරදි. x පහෙන් බෙදලා 7ක් අඩු කරපුවාම 2. අඩු කරපු 7 ඉවත් කරන්නේ. ඒක තමයි පුතේ සමීකරණ ඉගෙන ගන්නවා. කියන්නේ දැන් ඍණ 7 ඉවත් කරන්න ධන 7 ධන 7. මයික් ඕෆ් කරගන්න පුතාලා. ඍණ ධන 7 කැපිලා ගිහිල්ලා x බෙදීම 5 සමානයි මෙතන පුතේ 9යි. 7යි 2යි 9යි. දැන් ඔන්න පුතාලට පුළුවනි බෙදිච්ච 5 ඉවත් කරන්න දෙපසම 5න් 5න් ගුණ කරලා. බලන්නකෝ 5ට 5 කැපිලා ගියේ විට පුතේ x සමානයි 9 * 5 = 45. දැන් දරුවනේ මෙතෙන්ට 45 බලන්න හරියනවද කියලා. 45 මෙතෙන්ට දැම්මත් පුතේ 45 පහෙන් බෙදුනෙන් පස්සේ 9යි. 45ට 5 වරක් 9යි. 9කින් 7ක් අඩු කළොත් මෙතන වරහණ ඇතුලේ වැටෙනවා. 9ෙන් 7ක් අඩු කළොත් 2යි. 2 9ෙන් ගුණ කළොත් 2වරක් 9 18යි. එහෙනම් මෙතෙන්ට වටිනාකම පුතේ 45මයි ගැලපෙන්නේ. හරි. ගුණ වෙච්ච 9 බෙදලා බෙදලා ඉවත් කළා. ඊළඟට මේ ඍණ 7 ධන 7 ධන 7 දාලා ඉවර කළා. හරයේ තියෙන පහ ගුණ කළා ඉවත් කරගත්තා. හොඳයි. අපි ඔය වගේ පුතේ තව ගණන් දෙකකට ගියපුවාම හොඳටම ප්‍රමාණවත් 24ට යමු පුතේ. 24. 7න් 1. 7න් 1. b ඍණ 5. සමානයි ඍණ 2. හරි. එහෙනම් මෙතන තියෙන පුතේ b ගෙන් 5ක් අඩු කරලා ප්‍රතිඵලය 7න් බෙදিলা. මේ 7න් එකෙන් ගුණ වෙලා කියන්නේ 7න් බෙදিলা. එහෙනම් ඉස්සෙල්ලාම කරන්නේ පුතේ මේ 7 ඉවත් කරනවා. හැබැයි 7 තියෙන්නේ හරයි.
හරයේ තියෙන හතක් ඉවත් කරන්න පුතේ සමීකරණය දෙපසම හතෙන් හතෙන් ගුණ කරන්න හතෙන් හතෙන් ගුණ කරන්න එතකොට වෙන්නේ මෙන්න මේ හතට මේ හත ඉවත් වෙනවා දැන් වරහන එක් වරක් එක එකයිනේ පුතේ එකෙන් වරහන් ඉවත් කළත් මොකද බීරින පහ ඍණයි ධනයි ඍණ දෙවරක් හත 14 හරි මොකද මෙතන හතට හත කැපුණොත් එක් වරක් එක එකයි එකෙන් ගුණ කළත් පුතේ බීරින පහමයි දැන් පුතාලට පුළුවන් ඍණ පහ ඉවත් කරන්න ධන පහ යොදන්න ऋण पहावत मुद्रण दोष विशिहाय कम अंक मंगिया अंक मुद्रण दोष मुखदूटे दहाय वसर ट्यूट नमसर गोट अट वसर गोट सामट अंके එකම එන්නේ තින් අංකය අපිට වෙනස් කරගන්න අවතක වෙන්නේ නැති කමක් නැහැ. පුතාල ගාන ලියාගෙන හදන්න. 5න් 1යි m ධන 3 ඍණ 7 සමානයි 2. මෙතනදී පුතේ අනුපිළිවෙල තේරුම් අරගන්න. මේ බලන්න m ගෙන් m ට 3ක් එකතු වුණා. ඒක 5න් 1කින් ගුණ වුණා. 7ක් අඩු වුණා. මේ අන්තිමටම වෙලා තියෙන්නේ පුතේ 7ක් අඩු වෙලා. මේ ඔක්කොගෙම මේ ඔක්කොගෙම 7ක් අඩු වුණාම තමයි 2. එහෙනම් ඍණ 7 ඉස්සෙල්ලා ඉවත් කරන්න. ඍණ 7 ඉවත් කරන සමීකරණයේ දෙපසටම ධන 7. පුතාලට ඇත්තටම ගණිත දැනුම ලැබෙන්නේ පුතේ මේවා හදලා පියවරෙන් පියවර යනකොට තමයි පුංචි ගාණ ඉඳන් ඔයාලට තේරෙන්නේ මොකද්ද පියවර කියලා. දැන් පුතාලට ඉදිරියට පුළුවන් දෙපසම 5න් 5න් ගුණ කළොත් හරිද කියලා වැරදි පුතේ. මේ ඍණ 7 ඉවත් කරලා ඉන්න ධන 7 ධන 7. දැන් ඔන්න මේ ධන 7ට ඍණ 7 ඉවත් වුණා. එහෙමනම් 5න් 1 වාරයක් m ධන 3 සමානයි 7යි 2යි 9යි. දැන් තමයි පුතාල මේ බෙදිච්ච පහ ඉවත් කරන්න. එහෙනම් මේ හරයේ පහ ඉවත් කරන්න දෙපසම 5න් 5න් සමීකරණය ගුණ කරමු. එතකොට මේ පහට මේ පහ කැපිලා යනවා පුතේ. එකෙන් ගුණ වුණත් m ධන 3 9 වරක් 5 45යි. දැන් දරුවනේ මේ ධන 3 ඉවත් කරන්න නම් දෙපසටම ඍණ 3 ඍණ 3 යොදන්න. එතකොට ඔන්න ධන 3ට ඍණ 3 කැපිලා යනවා. m සමානයි 42. පුතාලට පුළුවන් මෙන්න මෙතෙන්ට 42 ආදේශ කරලා කතන්දරයේ ඇත්තද නැත්තද බලන්න. මේ පියවර හරියද බලා ගන්නත් පුළුවන්. මෙතෙන්ට දැම්මොත් 42. ඔන්න චුට්ට බලා ගන්න පුතේ මම මෙතෙන්ට 42 දානවා. මොකද වෙන්නේ බලන්න. 5න් 1 වාරයක් m ධන 3 කියන්නේ 42 ධන 3. අඩු කිරීම 7 බලන්න. දැන් මෙන්න මේ පැත්තේ වටිනාකම 2ක් එයිද කියලා. ඔන්න බලන්න. 5න් 1 42 3 කියන්නේ 45. අඩු කිරීම 7. 45 පහෙන් බෙදුනොත් පුතේ මේ 45 වරක් එක 45යි පහෙන් බෙදුනොත් මෙතන 9යි. එහෙනම් 9න් 7ක් අඩු කරොත් 2යි. හරිනේ. මේ පැත්තේ වටිනාකම 2 කියන්නේ මේ පැත්තේ වටිනාකම 2ක් බවට පත් වෙනවා. මෙතන 42ක්. 42යි 3යි 45යි. 45කින් පහෙන් පංගුවක් කියන්නේ 9යි. 9න් 7ක් අඩු කරොත් 2යි මෙතන. එහෙනම් පුතේ මේ ගණන් ඔක්කොම හදලා පුළුවන් තරම් ප්‍රැක්ටිස් එක වැඩි කරගන්න. එහෙනම් තව පොඩි වෙලාවක් තියෙනවා පුතේ මම ඔයාලට දෙනවා මේ සුළු වෙලාව තුලදී පුතාලා 7 සහ 8 7 8 ගණන් පුතේ ඔයාලගේ අවසාන ගණන් දෙක බලන්න 7 වෙනි ගණන 7 වෙනි ගණන කියනවා තෑගි පාර්සලයක රුපියල් x බැගින් පොත් 3ක්ද රුපියල් 10 බැගින් පෑන් 4ක්ද යොදා ඇත
එවැනි පාර්සල් පහකට යන වියදම රුපියල් 500යි. ඒක පැත්තකින් ලේසි පොදේ පහක් 500 නම් එක තෑගි පාර්සලයක් 100යි නේද? අපි කෙලින්ම පහකටම සමීකරණ ලියමු පොදේ. X බැගින් පොත් තුනක් නම් පොතේ 3x. එක පොතක් X බැගින් තුනක් නම් 3x. 10 බැගින් පෑන් හතරක් නම් 10 වරක් 4 40යි. මෙන්න එක තෑගි පාර්සලයකට යන පොත් 3යි පෑන් 4යි. එවැනි තෑගි පාර්සල් පහක් කියන්නේ පුතේ මේ ඔක්කොම ගුණ වෙන්න ඕනේ පහෙන්. එතකොට එක පාර්සලයක් වෙන්න පහක් පාර්සල්. සමානයි රුපියල් 500ය. හරිනේ පුතේ. ඔන්න ඕක තමයි සමීකරණය. දැන් මේ සමීකරණය පුතාලා විසඳන්න ඕනේ. විසඳන කොට පුතේ එක පාර්සලයක හොයන්න දෙපසම බෙදන්න පුළුවන් කීයෙන්ද? පහෙන් පහෙන්. සමීකරණය දෙපසම පහෙන් පහෙන් බෙදනකොට 3x ධන 40 සමාන වෙනවා 100ය. ඔන්න එක පාර්සලයක මිල. පෑන් 4 මිල දෙපසින්ම අඩු කළොත් 40ක් 40ක්. 3x සමාන වෙනවා 60ක්. එහෙනම් පුතේ පොත් 3 60යි. දෙපසම 3න් 3න් බෙදුනොත් x 20යි. ඔය පොතක මිල. එහෙමනම් පුතාලා උත්තරේ වෙන්න ඕනේ පොතක මිල රුපියල් 20යි. පොතක මිල රුපියල් 20යි. හරිනේ පුතේ. ඔන්න පුතාලගේ ගැටලු කොහොමත් පුතේ මේ ගැටලු ඔයාලට ඉහළ ශ්‍රේණි වලට යනකොට ගොඩාක් ගොඩ නගන්න විසඳන්න තියෙනවා. ඒ නිසා අපි ඉහළ ශ්‍රේණි වලට යන්න යන්න මේ පාඩම් තව ගොඩක් වැඩිපුර ඉගෙන ගන්න පුළුවන්. වැඩිපුර ගැටලු විසඳ ගන්න පුළුවන්. හරි. එහෙමනම් පුතේ අපි තව එක ගානකින් පාඩම නිමා කරමු. ඒ ගානත් අපි සාකච්ඡා කරමු. පියාගේ වයස අවුරුදු 3 පුතාගේ වයස අවුරුදු 16ක්ද වේ. අවුරුදු 5කට පෙර පුතාගේ වයස පියාගේ වයසෙන් 4න් එකට වඩා අවුරුදු 1කින් වැඩිය. හරි. එහෙමනම් පුතේ අපි බලමු දැන් මේ ප්‍රශ්නේ පුතාලා පොතක පතක ලියාගන්නනේ හදන්නේ. මම මෙහෙම ලියනවා පුතේ. පියාගේ වයස අවුරුදු 3. පුතාගේ වයස අවුරුදු 16යි. පළවෙනි ප්‍රශ්නේ අහන්නේ අවුරුදු 5කට පෙර පියාගේ වයස. එහෙනම් පුතේ 5කට පෙර පියාගේ වයස එන්නේ මේ වයසෙන් 5ක් අඩු කරන්න තීරණ 5. දැන් තාත්තට වයස T නම් අවුරුදු 5කට කලින් තීරණ 5. අවුරුදු 5කට පෙර පුතාගේ වයස වෙන්නේ පුතේ ඒක නම් අඩු කරන්න පුළුවන් නේද? 16න් 5ක් අඩු කළොත් 11යි. හැබැයි අවුරුදු 5කට පෙර මේගොල්ලන්ගේ ලස්සන වයස් සම්බන්ධයක් දීලා තිනවා බලන්න පුතේ මේ අවුරුදු 5කට පෙර පුතාගේ වයස පියාගේ වයසෙන් 4න් එකට වඩා අවුරුද්දක් වැඩි. එහෙනම් පියාගේ වයස තීරණ 5. 4න් එකක් හොයන්න පුතේ තාත්තගේ වයස 4න් බෙදපුවාම එන්නේ පියාගේ වයසෙන් 4න් එකක්. ඊට වඩා එක අවුරුද්දක් වැඩිලු පුතාගේ වයස ඒ කියන්නේ 11. පියාගේ වයසෙන් 4න් එකක් හොයන්න 4න් බෙදනවා. ඊට වඩා එකක් වැඩිලු පුතාගේ වයස. තාත්තගේ වයසේ 4න් පංගුවට වඩා අවුරුද්දක් වැඩි. මෙන්න පුතේ නිවැරදිම සමීකරණය විසඳමු. මේ එකතු වෙච්ච එක දෙපසින්ම අඩු කරලා ඉවත් කරන්න පුළුවන්. ඒ නිසා පුතේ ධන එක ඉවත් කරන්න සමීකරණයේ දෙපසටම ඍණ එක දාන ඕන. ධන ඍණ එක කැපිලා ගිහිල්ලා උත්තරේ එනවා තීරණ 5 බෙදීම 4 සමානයි 10යි. ඊළඟට පුළුවන් පුතේ මේ බෙදිච්ච 4 ඉවත් කරන්න සමීකරණයේ දෙපසම 4න් 4න් ගුණ වෙලා. එතකොට මේ බෙදිච්ච 4ට ගුණ වෙච්ච 4 කැපිලා ගිහිල්ලා ඉතුරු වෙනවා තීරණ 5 සමානයි 40. පුතේ සියල්ල එකවර වැටෙන්නේ ඔක්කොම ඔළුවට යන්නේ. හැබැයි ගණන් හද හද තමන්ගේ ශක්තියෙන් උත්සාහයෙන් තමයි මේ වැටහීම ඇති කරන්න ඕනේ. ඒ නිසා පුතාලා මේ වෙනුවෙන් කැප නොවී නම් මේක මනාව වැටෙන්නේ නැහැ පුතේ. ඕගොල්ලෝ නිසා පොඩි පොඩි ගණන් හද හද අධ්‍යයනය එකතු කර කර යන්නේ. ඒ නිසා මේ පාඩමට තව යෙදෙන්න පුතේ. ඍණ 5 ඉවත් කරන්න අපි දානවා දෙපසටම ධන 5. එහෙමනම් පුතේ ඍණ ධන 5 කැපිලා ගියොත් T සමානයි 45. T කියන්නේ පියාගේ දැන් වයස. එහෙමනම් උත්තරේ තමයි පුතේ පියාගේ දැන් වයස අවුරුදු 45යි. තාත්තගේ දැන් වයස අවුරුදු 45යි.
බලන්න පුතේ මේකට උත්තරය කියලා මේ බලන්න ඇත්ත නැත්ත බලමු තාත්තගේ වයස අවුරුදු 45ක් වුණොත් එතකොට පුතේ තාත්තගේ වයස අවුරුදු 45යි තාත්තට අවුරුදු 45යි පුතාට අවුරුදු 16යි බලන්න අවුරුදු 5කට පෙර පහකට පෙර තාත්තගේ වයස 40යි පුතාගේ වයස 11යි එතකොට මොකද්ද පුතේ සම්බන්ධය තාත්තගේ වයස 4න් බෙදුනොත් මොකද වෙන්නේ 44න් බෙදුනොත් වෙන්නේ අවුරුදු 10යි ඒකට වඩා එකක් වෙන්නේ නේද 44න් බෙදුවාම 10යි 10ට වඩා එකක් වෙලි පුතාට හරිනේ එහෙනම් අවුරුදු 5කට පෙර පියාගේ වයස පියාගේ පුතාගේ වයස පියාගේ වයසෙන් 4න් පංගුවට වඩා අවුරුද්දක් වැඩි නම් 44න් බෙදලා 10යි 10ට අවුරුද්දක් වැඩි නම් 11යි ඒ නිසා පුතේ මේකේ පිළිතුර ඔයාලට මේ පිළිතුර නිවැරදි. එහෙම නිසා පුතේ අද දවසේ ඔයාලට පාඩම සම්පූර්ණයෙන්ම නිමා කරලා දුන්නා. මේ නිමා කරපු පාඩම පුතේ දැන් ඔයාලා හොඳට මේ පාඩම කටයුතු නිමා කරගන්න. ලබන සතියේ අපි සමීකරණ පාඩම කතා කරලා පුතාලට ඉවර කරනවා. මේකේ රෙකෝඩින් එකක් පුතේ ඉක්මනට ඔයගලන්ට ලබා දෙන්නම්. ඒ නිසා අද දවසේ වැඩිපුරත් එක පුතාලට විෂය කරුණු පෙළ ගස්සලා ඉගෙනනවා. මේ ටික හොඳට මේ පුතේ ඔයාලගේ මේ පාඩම උපරිම දියුණු තත්යකට පත් කරගන්න. ඒක ඉතා වටිනා පාඩමක්. මේ පාඩම හොඳට පුතාලා ප්‍රැක්ටිස් කරගන්න. ඒ නිසා පුතේ අදට අපි පන්තිය මෙතකින් නිම කරමු. එහෙනම් සීල දිනාටම ආයුබෝවන් පුතේ.